ஒன்று யோவான் பாடத்தின் එක යොහාන් පාඩමේ 31வது பகுதிக்கு வந்திருக்கின்றோம். 31 වෙනි කොටසට අපි පැමිණ සිටිනවා. In our study of 1st John, we have come to part 31. இன்றைக்கு நாம் வாசிக்க போகின்ற 2 வசனங்கள் අද දවසේදී කියවන්න යනා වූ වචන දෙක 1 யோவான் 3ஆம் அதிகாரத்தில் එක යොහාන් 3 වෙනි පරිච්ඡේදයේ 14ஆம் 15ஆம் வசனங்கள். 14 සහ 15 වෙනි යන පදයන්. Today we are going to study 2 verses, and those verses are 1 John chapter 3 verses 14 and 15. Let me read in Tamil and then let's read in other languages. நாம் சகோதரரிடத்தில் அன்பு கூறுகிறபடியால் மரணத்தை விட்டு நீங்கி ஜீவனுக்குட்பட்டிருக்கிறோம் என்று அறிந்திருக்கிறோம். சகோதரனிடத்தில் அன்பு கூறாதவன் மரணத்திலே நிலை கொண்டிருக்கின்றான். Just verse 14. අප සහෝදරයන්ට ප්‍රේම කරන බැවින් අප මරණින් ජීවනයට පැමිණ සිටින බව අපි දනිමුව. ප්‍රේම නොකරන තැනැත්තේ මරණෙහි පවතී. We know that we have passed from death unto life, because we love the brethren. He that loveth not his brother abideth in death. 15வது வசனம். தன் சகோதரனை பகைக்கிற எவனும் மனுஷ கொலை பாதகனாய் இருக்கிறான். மனுஷ கொலை பாதகன் எவனோ அவனுக்குள் நித்திய ஜீவன் நிலைத்திராது என்று அறிவீர்கள். තමාගේ සහෝදරයාට වෛර කරන කවරෙක් නොමුත් මිනි මරන්නෙක්ය. කිසි මිනි මරන්නෙකු තුල සදාකාල ජීවනය නොපවතින බව නුඹලා දන්නහුය. Whoever hateth his brother is a murderer, and ye know that no murderer hath eternal life abiding in him. அன்பான சகோதர சகோதரிகளே, ප්‍රේමවන්ත සහෝදරයනි සහෝදරීනි, இந்த 2 வசனங்களிலும் මේ වචන දෙක තුල ஏகப்பட்ட சொற்கள் இருக்கின்றன. බොහෝ දේවල් අන්තර්ගත වී තිබෙනවා. වචන. වචන අන්තර්ගත වී තිබෙනවා. அந்த சொற்கள் அநேகரால் தவறாக புரியப்பட்டிருக்கின்றன. ඒ වචන බොහෝ දෙයක් තුලින් බොහෝ දෙනෙක් වැරදි දේවල් වටහාගෙන තිබෙනවා. In these 2 verses, my brothers and sisters, are many words that are misconstrued by a lot of Christians. What are those words? அந்த சொற்கள் என்ன? එම වචන කුමක්ද? சகோதரர், සහෝදරයනි. brothers. Who are the brothers? சகோதரர்கள் என்றால் யார்? සහෝදරයනි කියලා කියන්නේ කවුද? அன்பு, ප්‍රේමය. love. இந்த இடத்துல வருகிற அன்பு என்ன? මෙම ස්ථානයේ කතා කරන්නා වූ ප්‍රේමය කුමක්ද? What is the love that is spoken of here? அடுத்தது மரணம், ඊට පසුව මරණය, death, ஜீவன், ජීවනය. life. பாருங்க, 14வது வசனத்திலே ஜீவன் வருகிறது. 14 වෙනි පදයේ ජීවනයට කියලා පැමිණෙනවා. 15வது வசனத்திலே நித்திய ஜீவன் வருகிறது. 15 වෙනි පදයේ ඇවිල්ලා සදාකාල ජීවනය කියලා In පැමිණෙනවා. verse 14 we see life, and in verse 15 we see eternal life. மற்றது பகைத்தல் வருகிறது. ඒ වගේම පහයි. වෛරය පැමිණෙනවා. We have hatred here. Then we have murder. கொலை செய்கிறது இதிலே வருகிறது. ඒ වගේම මරණය පිළිබඳවත් සටහන් වී තිබෙනවා. மினி மரணம், මිනි මැරුම ගැන. என்ற தெய்வமே, எத்தனை சொற்கள் இங்கே இருக்கின்றன பார்த்தீர்களா? ඉතින් බැලුවද මෙම ස්ථානයේ කොපමණ වචන සංඛ්‍යාවක් අන්තර්ගත වෙලා Look තිබෙනවද at the කියලා? number of sensitive words that we need to understand. අපි මේ இப்ப பாருங்கள், දැන් බලන්න. சகோதரன் என்றால் யார்? සහෝදරයනි කියලා කියන්නේ කවුද? සහෝදරයන් කියලා 3 කියන්නේ කවුද? விதமான சகோதரர்கள் இருக்கின்றார்கள். ආකාර තුනක සහෝදරයන් සිටිනවා. Now when we use the word brothers, there are 3 kinds of brothers. முதலாவது ප්‍රථමයෙන් சொந்த சகோதரர்கள். තමාගේ නෑදෑයන් නැත්නම් තමාගේම සහෝදරයන්. Now we have number 1, our own siblings, our brothers and our sisters who share the same mother and the father. ஒரே அம்மாவுக்கும் அப்பாவுக்கும் பிறந்த எங்களுடைய உடன் பிறந்த அண்ணா, அக்கா, தம்பி, தங்கைமார். එකම දෙමව්පියන්ට දාවා ඉපදුනා වූ සහෝදර සහෝදරියන්. இரண்டாவது, දෙවනුව கிறிஸ்தவர்கள் ஒருவரோடொருவர் சகோதரர்களாய் பழக வேண்டும் என்று வேதம் சொல்லுகிறது. බයිබලයේ කියනවා කිතුණුවන් සියලු දෙනාම සහෝදරයන් ලෙස හැසිරිය යුතුයි කියලා. Number 2, all the Christians are brothers and sisters in the Lord because we all have the same heavenly Father. நமக்கெல்லாம் ஒரே பரலோக பிதா உண்டு. අපිට එකම ස්වර්ගික පියෙක් තමා සිටින්නේ. மூன்றாவது,
තෙවනුව இந்த உலகத்தில் இருக்கின்ற எல்லாருமே சகோதர சகோதரிகள். මේ ලෝකයේ සිටින්නා වූ සියලු දෙනාම සහෝදර සහෝදරියන්. All of us in the whole world are brothers and sisters. So there are these three connotations when we look at the word brothers. இந்த மூன்று அர்த்தங்களும் இருக்கின்றன அல்லவா சகோதரனே என்று சொல்லும் பொழுது. මේ අර්ථ තුනම ඒත්තු ගන්නවනවා සහෝදරයන් කියලා කියනකොට. இந்த வசனங்களிலே சகோதரர்கள் என்பது யார்? මේ වචනය තුල තිබෙන්නා වූ සහෝදරයන් කියන්නේ කවුද? சகோதர அன்பு யார் யாரை சிநேகிக்கிறதை குறித்து இருக்கிறது. සහෝදර ප්‍රේමය කාට කාටද දක්වන්නේ කියලා තිබෙනවා. Which of these three is mentioned in these two verses? Who are the brothers mentioned here? இது உடன் பிறந்த சகோதரர்கள் அல்ல. මෙය එක කුසේ ඉපදුනා වූ සහෝදරයන් පිළිබඳව නොවේ. உலகத்தில் இருக்கின்றவர்கள் அல்ல. ලෝකයේ සිටිනා වූ සහෝදරයනුත් නොවේ. In these verses, the brothers are not your own siblings, nor are those out in the world. The brothers, the brethren here are exclusively Christians. இந்த இரண்டு வசனங்களில் வருகின்ற சகோதரர்கள் මෙම වචන දෙකේ අන්තර්ගත වෙන්නා වූ සහෝදරයන් கிறிஸ்தவர்கள் மாத்திரமே. කිතුණුවන් පමණයි. அப்போ இந்த வசனங்களிலே வருகிற சகோதர அன்பு එනම් මෙම ස්ථානයේ පැමිණෙන්නා වූ සහෝදර ප්‍රේමය கிறிஸ்தவர்கள் ஒருவருக்கொருவர் காட்ட வேண்டிய அன்பு. කිතුණුවන් එකිනෙකාට දැක්විය යුතු ප්‍රේමයයි. So the love, the brotherly love that appears in these two verses pertain only to the love shared by Christians among themselves. இப்போ දැන් நான் அன்பு என்று ஒரு நாள் சமீபத்தில் உங்களுக்கு 4 கிரேக்க சொற்கள், உண்மையாக பார்க்க போனால் 5 கிரேக்க சொற்களை பயன்படுத்தி உங்களுக்கு சொல்லிக் கொடுத்தது ஞாபகம் இருக்கலாம் உங்களுக்கு. මේ ප්‍රේමය පිළිබඳව මෑතකදී ග්‍රීක වචන 5ක් අන්තර් කරන කොටගෙන ප්‍රේමය කුමක්ද යන්න පිළිබඳව දේශනා කරපු එක ඔබලාට මතක ඇති කියලා මා සිතනවා. Do you remember that not a long time ago, I explained the 5 Greek expressions for love. Agape anbu. අගාපේ ප්‍රේමය. The agape love. Phileo love. Phileo anbu. ෆිලයෝ ප්‍රේමය. Eros love. Eros anbu. ඒරොස් ප්‍රේමය. Storge love. Storge anbu. ස්ටෝර්ගේ ප්‍රේමය. இன்னொன்று சொன்னேன் ஞாபகம் இருக்கிறதா? තව දෙයක් කිව්ව ඔබලාට මතකද? Philostorgai. Phileos, storge ரெண்டையும் இணைத்து Philostorgai சொல்லிக் கொடுத்தேன். Remember, I also showed how the two words Phileo and storge were combined and used as Philostorgai. ෆිලයෝස් ස්ටෝර්ගේ ඒ වචන දෙක අන්තර් කරන කොටගෙන ෆිලෝස්ටෝර්ගයි කියන ප්‍රේමය එලි දැක්වුවා. இன்றைக்கும் கொஞ்சம் கிரீக் படிப்போமா? අදත් අපි පොඩ්ඩක් ග්‍රීක ඉගෙන ගනිමුද? Let us study a little bit of Greek today. Hey, this is curfew, man. We have all the time even to study Greek. Curfew போட்டிருக்காங்க, ஊரடங்கு சட்டம் போட்டிருக்காங்க. ඇඳිරි නීතිය තිබෙනවා. ඒ නිසා අපිට ඕන තරම් ග්‍රීක ඉගෙන ගන්න எல்லாம் පුළුවන්. கிரீக் படிச்சு கொள்ளலாம். හොඳට ග්‍රීක ඉගෙන ගන්න පුළුවන්. சகோதரன் என்றால் adelphos. සහෝදරයා කිව්වා නම් ඇඩල්ෆෝස්. Brother in Greek is adelphos. இன்றைக்கு இந்த இடத்திலே வருகின்ற அன்பு, இந்த 2 வசனங்களிலும் இருக்கின்ற அன்பு என்னவென்று உங்களுக்கு நான் காட்டப் போகிறேன். එසේනම් මෙන්න මේ වචනයන් දෙක තුල අන්තර්ගත වන්නා වූ ප්‍රේමය කුමක්ද යන්න පිළිබඳව ඔබලාට වටහා දෙන්න යනවා. I am going to explain the love mentioned in these 2 verses. Now, love appears in verse 14. 14வது வசனத்திலே அன்பு வருகிறது. 14 වෙනි පදේ ප්‍රේමය දැක්වෙනවා. 15லே இல்லை. 15 වෙනි පදේ ඒ දේ පිළිබඳව නැත. Love doesn't come in verse 15. ஆனால் 15வது வசனத்திலே பகை வருகிறது. නමුත් 15 වෙනි පදේ වෛරය තිබෙනවා. But in verse 15 we have a word called hatred, the Greek of which is mison. பகை என்பது கிரேக்க மொழியிலே mison. වෛරයට ඇවිල්ලා ග්‍රීක භාෂාවෙන් ප්‍රකාශ කරන්නේ මිසෝන් කියලා. இப்போ 14வது வசனத்திலே 2 இடத்திலே அன்பு வருகிறது. 14வது வசனத்திலே 2 இடத்திலே அன்பு வருகிறது. 14 වෙනි පදේ ස්ථාන දෙකක ප්‍රේමය ගැන සඳහන් වෙනවා. அந்த 2 இடத்திலும் வருகிற அன்பு agape அன்பு. ඒ ස්ථාන දෙකේම සඳහන් වන්නා වූ ප්‍රේමය අගාපේ ප්‍රේමයයි. Now in verse 14 love comes twice
And in both of those occasions, the love is agape. Now remember, in verse 14, there is no phileo, no eros, no storge, no philastorgai. இப்போ 14வது வசனத்திலே phileo அன்பு கிடையாது, 14 වෙනි පදේ ඇවිල්ලා ෆිලියෝ ප්‍රේමය නැහැ, eros அன்பு கிடையாது, ඒරොස් ප්‍රේමය නැහැ, storge அன்பு கிடையாது, ස්ටෝර්ගේ ප්‍රේමය නැහැ, philastorgai அன்பு கிடையாது. ෆිලොස්ටෝර්ගයි ප්‍රේමය නැහැ. 14வது வசனத்திலே வருகின்ற அந்த ரெண்டு அன்புமே அகாபே மட்டுமே. 14 වෙනි පදේ තිබෙනා වූ ඒ ප්‍රේමය අගාපේ ප්‍රේමය පමණයි. So the love in verse 14 is only agape. அப்போ 14வது வசனம் என்ன சொல்லுகிறது? 14 වෙනි පදේ කුමක්ද සඳහන් කරන්නේ? So what does verse 14 say? நாம் சகோதரரிடத்தில் அன்பு கூறுகிறபடியால். අප සහෝදරයන්ට ප්‍රේම කරන බැවින් We know that we have passed from death unto life because we love the brethren. We love the brethren. Okay, take your seat. We love the brethren. நான் என்ன சொன்னேன்? මම මොනවද ප්‍රකාශ කළේ? இந்த இடத்துல வருகிற சகோதரர்கள் யார்? මෙම ස්ථානයේ පැමිණෙනව සහෝදරයන් කවුද? கிறிஸ்தவர்கள் மட்டுமே. කිතුණුවන් පමණයි. What did I tell you? The brothers in these two verses are only Christians. இப்போ என்ன சொல்லுகிறேன்? දැන් කුමක්ද කියන්නේ? 14வது வசனத்தில் வருகிறது அகாபே அன்பு மாத்திரமே. 14 වෙනි පදේ පැමිණෙන්නේ අගාපේ ප්‍රේමය පමණයි. What am I telling you now? That the love in verse 14 is only agape, which means the verse suggests or says this. இந்த வசனம் என்ன சொல்லுகிறது என்றால், මේ වචනේ කුමක්ද පිළිඹු කරන්න කිව්වනම් கிறிஸ்தவர்களே කිතුණුවනි நாம் ஒருவரை ஒருவர் අපි එකිනෙකාට එකිනෙකා அகாபே அன்பை செலுத்திக் கொண்டிருக்கிறோம். අගාපේ ප්‍රේමය දක්වමින් සිටිනවා. Hey Christians, we are agape loving our fellow Christians. இப்ப விளங்குதா உங்களுக்கு? දැන් වැටහෙනවද ඔබට? நாம் சகோதரரிடத்தில் அன்பு கூறுகிறபடியால் மரணத்தை விட்டு நீங்கி ஜீவனுக்குட்பட்டிருக்கிறோம் என்று அறிந்திருக்கிறோம். අප සහෝදරයන්ට ප්‍රේම කරන බැවින් අප මරණින් ජීවනයට පැමිණ සිටින බව අපි දනිමුව. The first line, how does the verse commence? Read it. We know that we have passed from death unto life. Yes, we have passed from death into life. நாம் மரணத்தை விட்டு ஜீவனுக்கு வந்திருக்கிறோம். අපි මරණය අතහැර ජීවනයට පැමිණ இந்த සිටිනවා. இடத்துல வருகிற மரணம் thanatos என்கின்ற கிரேக்க சொல், நெக்ரோஸ் அல்ல. මෙම ස්ථානයේ සඳහන් වෙන්නා වූ මරණය තැනටොස් නම් මරණය, නික්‍රොස් නම් මරණය නොවේ. The death here is thanatos, not necros. So let me explain. நான் விளக்கப்படுத்துகிறேன். එනිසා මම විග්‍රහ කරන්නම්. இந்த வசனம் என்ன சொல்லுகிறது என்றால், මේ වචනේ මොකද්ද ප්‍රකාශ කරන්න කිව්වොත් இயேசு கிறிஸ்து நாங்கள் மரிக்க வேண்டிய தானடோஸ் மரணத்தை அவர் மரித்தபடியினால், යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අපි මැරෙන්න ඕන ඒ තැනටොස් මරණය උන්වහන්සේ දරාගත්ත නිසා நாங்கள் மரணத்தை விட்டு අපි මරණයෙන් ඉවත්ව ஜீவனுக்குள் வந்திருக்கிறோம். ජීවනය තුලට පැමිණ සිටිනවා. Wow! You know, the verse says, since Jesus Christ died the thanatos death that you and I have to die, we don't need to die, but we have received life. So we are not dead, we are not going to die the thanatos death. நாங்கள் thanatos மரணத்தை இனி மரிக்க தேவையில்லை, நித்திய ஜீவனுக்குள் வந்திருக்கிறோம். එම නිසා අපිට තැනටොස් මරණය උරුම නැහැ. මන්දයත් අපි සදාකාල ජීවනයට අපි ඇවිත් සිටින නිසා. இங்க பாருங்க, இப்ப கொஞ்ச நாளா அந்த சாவாமைன்னு சில பேர் பைத்தியம் ஆடிக்கிட்டு இருக்கிறாங்க, தெரியும் தானே உங்களுக்கு? मैं अभी मैरिन ने बाइबल अभी क्रिस्टियानी आया अभी मैरिन ने क्या आगे ना समारोह पिस्सू के लिए ना नहीं तो मेरा वास्वल समारोह pastors ला. Some pastors are now playing the fool, preaching a doctrine of no death, the deathless doctrine.
இதுக்கு காரணம் என்ன தெரியுமா? මේකට කාරණය කුමක්ද දන්නවද? ஒண்ணுமே இல்லை, இவங்களுக்கு கிரீக் ஒழுங்கா தெரியாது. කිසිම දෙයක් නොවේ මොවුන්ට ග්‍රීක් හරියට දන්නේ The නැහැ. problem is these fellows don't know Greek. It's simple. I mean, they may know Greek to read and write, but they don't know the depth of the Greek language. சும்மா கிரீக்ல எழுத வாசிக்க தெரியும் இவங்களுக்கு. නිකන් ග්‍රීක් කියවන්න ලියන්න දන්නවා ඇති මේ අයට. அதனுடைய ஆழம் தெரியாது. නමුත් එහි ගැඹුර මොවුන්ට වැටහෙන්නේ இன்றைக்கு නැහැ. நிறைய பேருக்கு இருக்கிற பிரச்சனை என்ன தெரியுமா? බොහෝ දෙනෙකුට අද තිබෙනා වූ ප්‍රශ්නේ කුමක් දන්නවද? இந்த கிரீக் பைபிள் ஸ்கூல்ல போயிட்டு கிரீக் கொஞ்சம் படிச்சுக்கிறது. බයිබල් ස්කෝලේට ගිහිල්ලා ඇවිල්ලා ග්‍රීක් පොඩ්ඩක් ඉගෙන ගන්න එක. இல்ல அவில நவே கில்லா அதாவது கிரீக் 1 கிரீக் 2 கிரீக் 3 படிச்சுக்கிருவாங்க. ග්‍රීක් පළවෙනි කොටස දෙවෙනි කොටස තුන්වෙනි කොටස කියලා ඉගෙන ගන්නවා. They study Greek 1, Greek 2 and Greek 3, and Greek 3 is interpreting 3 John. 3 யோவான் புத்தகத்தை மொழிபெயர்க்கும் போது அவங்க கிரீக் படிக்கிறாங்க. ஐயோ நான் இதை கிண்டலா சொல்லல, உண்மையா அது ரொம்ப பெரிய ஒரு ஆசீர்வாதம். I'm not explaining this in a derogatory manner. That's all wonderful. මම ඔබලා පහතරෙලන්න මෙහෙම කතා කරන්නේ නැහැ. තුන්වෙනි යොහාන් පොත ඔබලා ඉගෙන ගන්න අවශ්‍ය සමහරක් අය ග්‍රීක් ඉගෙන ගන්නවා. இங்க இருந்தா நாங்க கிரீக் சொல்லி கொடுக்குறோம் கொஞ்சம். මෙහෙත් තමයි අපි ග්‍රීක් පොඩ්ඩක් කියලා දෙන්නේ. Even here we are teaching Greek a little. Hey, just because you guys know to read and write Greek and you know to use the Strong's Concordance doesn't mean that you can come up with great doctrines based on the Greek. சும்மா அந்த கிரீக்கை கொஞ்சம் படிச்சுட்டு எழுத வாசிக்க தெரியுது, ஸ்ட்ராங்ஸ் கான்கார்டன்ஸ் என் கையில் இருக்குது அப்படிங்கிறத வச்சுக்கிட்டு பெரிய இறையியலாளனாக முயற்சிக்க கூடாது. නිකන් ග්‍රීක් පොඩ්ඩක් දන්නවට ග්‍රීක් කොන්කඩන්ස් එකක් තියෙන නිසා තමා ග්‍රීක් විශාරදයෙක් වෙන්න බෑ. உண்மையாக நமக்கு கிறிஸ்தவர்களுக்கு ஒரு சாவாமை உண்டு. අවංකව කිතුණු අපට අමරණීයත්වයක් තිබෙනවා. Yes, it is true that we Christians will not die again, and that death is thanatos death. அது thanatos மரணம். එයට කියන්නේ තැනටොස් මරණය. இயேசுவானவர் நாங்கள் மரிக்க வேண்டிய thanatos மரணத்தை மரித்தபடியினால் ක්‍රිස්තුස් වහන්සේ අපි මැරෙන්න ඕන ඒ තැනටොස් මරණය උරුම කරගත් නිසා எங்களுக்கு அந்த மரணம் இனி வரவே வராது. අපිට ඒ මරණය නැවත වතාවක් පැමිණෙන්නේ නැහැ. Since Jesus died the thanatos death on the cross, where you and I should have been crucified, we no longer need to die the thanatos death. But ஆனால் නොමුත් necros death மரணம் கட்டாயம் வரும். නික්‍රෝස් මරණය අනිවාර්යයෙන්ම පැමිණෙනවා. We will all have to die the necros death unless the rapture happens. இந்த சபை எடுத்துக்கொள்ளப்படுதல் நடந்தால் அந்த மரணமும் மறிக்க தேவையில்லை. සභාව ඔසවා ගැනීම සිදු වුණා නම් ඒ මරණය අයත් වන්නේත් නැහැ. ஆகவே அன்பானவர்களே, விளங்குதான் அந்த சாவாமைன்னு ஆடிக்கிட்டு இருக்கிற பாஸ்டர்ஸுக்கும் அந்த பிரசங்கங்களை கேட்டு கொள்ளம்பிக்கிட்டு இருக்கிற விசுவாசிகளுக்கும் சிம்பிளா ஒரு விஷயம் சொல்றேன், கேட்டுக்கிறங்க. ඉතා කුඩා වශයෙන් ඉතා ලෙහෙසි ලෙස ඔබලාට කියලා දෙන්නම්. මේ මැරෙන්නේ කියලා දේශනා කරන ඒ දේවදාසයන්ටත් ඒ වගේම ඒ දේශනා අහලා කැළඹෙන්න ඉන්නා වූ ඇදහිලිවන්තයන්ටත් තමයි මේ පණිවිඩය. Let me simply elucidate the death and the deathlessness to those of you who are preaching the deathlessness and those of you who are really troubled over this teaching of deathlessness, immortality, the doctrine of immortality. Yes, we will never need to die the thanatos death again because Jesus died for us and we don't need to die for our sins. இயேசு ஆனவர் எங்களுக்காக தனட்டோஸ் மரணத்தை மரித்தபடியினால் ක්‍රිස්තුස් වහන්සේ අපි උදෙසා තැනටොස් මරණය උරුම කරගත් නිසා நானும் நீங்களும் பாவங்களுக்காக அந்த தனட்டோஸ் மரணத்தை மரிக்க வேண்டிய அவசியம் கிடையாது. ඔබත් මමත් පාපයන් නිසා ඒ තැනටොස් මරණය උරුම කරගන්න අවශ්‍ය නැහැ. ஆனால் එනමුත් மனுஷன் ஒரே தரம் மரிப்பதும் பின்பு நியாய தீர்ப்புக்கு முகம் கொடுப்பதும் அவனுக்கு நியமிக்கப்பட்டிருக்கின்றபடியினால் මනුෂ්‍යයෙක් එක් වතාවක් මැරෙන්නත් ඔහු විනිශ්චයට නියම කරලා තිබෙන නිසාත්
நாம் சபை எடுத்துக்கொள்ளப்படுதலிலே சம்பந்தப்படாத பட்சத்தில் අපි සභාව ඔසවා ගැනීමට දායක වෙන්නේ නැති අවස්ථාවේදී மறிக்கத்தான் வேண்டும். நெக்ரோஸ் மரணம். මැරෙන්න තමා අවශ්‍ය. ඒ මරණයට කියන්නේ නික්‍රොස් කියලා. But you and I, because it is said in the Bible that man is destined to die once and to face judgment, will have to die the necros death. அப்போ கிறிஸ்தவர்களே, එම නිසා කිතුණුවනි, பாஸ்டர்மாரே, දේවගතිවරුනි, தீர்க்கதரிசிகளே, අනාගත වක්තෘවරුනි, தேவனோடு சஞ்சரிப்பவர்களே, දෙවියන් වහන්සේත් එක්ක නිතරම ගැවසෙන මිනිස්සුනි. so pastors, preachers, theologians, Christians, those who walk in your spirit realm, listen to this, hearken unto me, செவி கொடுங்கள். ඇහුම්කන් දෙන්න. நீங்கள் வியாதி வந்து மரிக்கலாம், ඔබලාට රෝග වැළඳිලා මිය යන්න පුළුවන්. கொரோனா வந்து மரிக்கலாம், කොරෝනා නිසා මිය යන්න පුළුවන්. விபத்தில் மரிக்கலாம், විපත් වලින් මිය යන්න පුළුවන්. குண்டு வெடிப்பில் மரிக்கலாம், බෝම්බ පිපිරීමෙන් මිය යන්න පුළුවන්. சுனாமியில் மரிக்கலாம், සුනාමිය නිසා මිය යන්න පුළුවන්. ஆண்டவருக்காக கொலை செய்யப்பட்டு மரிக்கலாம், දෙවියන් වහන්සේ උදෙසා ප්‍රාණ පරිත්‍යාගයෙන් ලෙස මැරෙන්න පුළුවන්. வயது சென்று ஒரு பிரச்சனையும் இல்லாமல் மரிக்கலாம். වයෝවෘද්ධ වෙලා කිසිම ලෙඩක් දුකක් නැතුව මැරෙන්න පුළුවන්. எப்படி வேண்டுமானாலும் நெக்ரோஸ் மரணம் வரலாம், நிச்சயமாய் வரும். කෙබඳු වුවත් ඒ නික්‍රෝස් මරණය ඔබට උරුමයි. අනිවාර්යෙන්ම එය පැමිණෙනවා. We all will have to die. I mean, we can die because of cancer, heart disease, corona, accidents, bomb explosion, then murder, in the sense, we can die because people can kill us because we are Christians, or we can die on our beds, ripe in age. It doesn't matter how the necros death comes, it will come. Necros maranam எப்படி வரும் என்பது பிரச்சனை இல்லை. නික්‍රෝස් මරණය කෙබඳු ආකාරයෙන් පැමිණියත් ප්‍රශ්නයක් නැහැ. ஆனால் வரும். එනමුත් පැමිණෙයි. இப்ப விளங்குதா உங்களுக்கு? වැටහෙනවද බලන්න? ஆகவே இந்த சாவாமை என்று இவர்கள் உபதேசிப்பது புல்டா போண்டா கஞ்சா கப்சா. එම නිසා මේ අමරණීය සිටිනවා කියන එක ඇවිල්ලා පැමිණ එය වැරදි දෙයක්. So අවිල්ලාගේ පැමිණ දෙකම එකයි. Okay. So the doctrine of immortality as taught by some people is very erroneous. இந்த இடத்துல என்ன சொல்லப்பட்டிருக்கிறது? එම ස්ථානේ කුමක්ද සඳහන් වෙන්නේ? கிறிஸ்தவர்களே, කිතුණුවනි, நமக்காக இயேசு மரித்து விட்டார். ක්‍රිස්තුස් වහන්සේ අපේ උදෙසා මැරුණා. Hey Christians, Jesus has died on our behalf, so we have received life. நாம் ஜீவனை பெற்றிருக்கின்றோம். අපි ජීවනය ලබා සිටිනවා. நாம் இப்பொழுது தேவனுடைய பிள்ளைகள் எல்லாம் சகோதரர்களாய் இருக்கிறோம். දැන් අපි දෙවියන් වහන්සේගේ දරුවන් සමග සහෝදරයන් ලෙස හැසිරෙනවා. We all Christians are brothers in God. நமக்குள்ளே அகாப்பே அன்பு இருக்கிறது. අප තුල අගාපේ ප්‍රේමය පවතිනවා. ஒருவருக்கு ஒருவர் அகாப்பே அன்பு இருக்கிறது. එකිනෙකාට අගාපේ ප්‍රේමය තුල සිටිනවා. So we have towards each other the agape love. Okay? சரி. சகோதரனிடத்தில் அன்பு கூறாதவன் மரணத்திலே நிலை கொண்டிருக்கிறான். ප්‍රේම නොකරන තැනැත්තන් මරණයෙහි පවතී. Yeah, verse 14, the rest of the verse. He that hath loveth not his brother abideth in death. Yes! கிறிஸ்தவர்களே, நன்றாய் கவனித்துக் கொள்ளுங்கள். හිතුණුවනි, ඔබලා හොඳින් ඇහුම්කන් දෙන්න. ஒரு பயங்கர எச்சரிப்பு இங்கு கொடுக்கப்படுகிறது. භයානක අවවාදයක් ඔබලාට දෙන්න යනවා. A warning is mentioned here. If you don't love your fellow Christians with agape love, then you are still as good as dead in your sins. நீங்கள் கிறிஸ்தவர்களே, හිතුණුවනි, ඔබලා ஒருவரை ஒருவர் එකිනෙකා அகாப்பே அன்பு காட்டாமல் இருந்தால், අගාපේ ප්‍රේමය නොදක්වා සිටියානම් இன்னும் நீங்கள் பாவத்தில் மரித்தவர்களாய் எண்ணப்படுவீர்கள். තවමත් ඔබලා පාපයට මැරුණාය ලෙස සඳහන් වෙනවා. நீங்கள் நித்திய ஜீவனுக்குள்ளே இல்லை. ඔබ සදාකාලින ජීවනය තුල නොමැත. You are still dead in your sins. விளங்குதா உங்களுக்கு? වැටහෙනවද ඔබලාට?
இப்போ அன்பானவர்களே நல்லா கேட்டுக்கிறங்க. දැන් ප්‍රේමවත් දිනේ හොඳට ඇහුම්කන් දෙන්න. நல்லா கேட்டுக்கிறங்க. හොඳින් අවධානය යොමු කරන්න. கிறிஸ்தவர்களே, කිතුණුවනේ நீங்கள் எந்த சபையை சேர்ந்தவர்களா இருந்தாலும் பரவாயில்லை. ඔබ කුමන සභාවට අයත් වුණත් කමක් නැහැ. எந்த மொழி பேசுகிறவர்களா இருந்தாலும் பரவாயில்லை. මොන භාෂාව කතා කරන අය වුණත් කමක් නැහැ. நீங்கள் எந்த நாட்டில் இருந்தாலும் பரவாயில்லை. ඔබ මොන දේශයක වාසය කරත් කමක් නැහැ. நீங்கள் ஊழியம் செய்கிறவர்களா இருந்தாலும் பரவாயில்லை, புதிய கிறிஸ்தவரா இருந்தாலும் பரவாயில்லை. ඔබ සේවය කරන අය වුණත් කමක් නැහැ. ඔබ අලුත් කිතුණුවෙක් වුණත් කමක් නැහැ. Hey Christians, it doesn't matter which country you live and what ethnicity or race you belong to, and whether you are a minister, a pastor, or a new believer, if you don't have agape love towards fellow Christians in the world, then you are as good as still living in sin. உங்களுக்கு மற்ற கிறிஸ்தவர்கள் மேல் அகாப்பே அன்பு இல்லாவிட்டால், ඔබට අනිත් කිතුණුවන් කෙරෙහි අගාපේ ප්‍රේමය නොමැතිනම් நீங்கள் இன்னும் ரட்சிக்கப்படாதவர்களுக்கு சமம். තවමත් ඔබ ගැලවුන් නැති පුද්ගලයෙකුට සමානයි. It is as equal as you being still unsaved. இன்னும் நீங்கள் பாவத்துக்கு மறிக்கவில்லை, நித்திய ஜீவன் உங்களுக்கு இன்னும் வரவில்லை என்றுதான் அர்த்தம். තාමත් ඔබ පාපයට මැරුන්නේ නැහැ කියන එක අර්ථ වෙනවා. ඒ වගේම සදාකාලින ජීවිතේ පැමිණියේ නැහැ කියන එකත් අර්ථකථන වෙනවා. அநேகருக்கு இந்த வசனத்தை வாசிக்கும் பொழுது இதிலே இவ்வளவு ஒரு பயங்கரம் இருக்கிறது தெரியாது. බොහෝ දෙනෙකුට මේ වචනේ කියවන විට මේ තුල මේ තරම් ගැඹුරු දෙයක් තිබෙනවා කියන දේ උන්ට වැටහෙන්නේ නැහැ. Many people when they read this verse they don't know the humongous danger that is mentioned in this verse. This is serious, Christians. கிறிஸ்தவர்களே, இது பயங்கரமானது. මේක ඊටාම භයානකයි. கிறிஸ்தவர்கள் කිතුණුවන් ஒவ்வொரு கிறிஸ்தவனையும் கிறிஸ்தவளையும் ஆகாப்பே அன்பினால் அன்பு கூற வேண்டும். සෑම කිතුණුවෙක් කෙරෙහිම තමා අගාපේ ප්‍රේමය අනිවාර්යයෙන්ම දැක්විය යුතුයි. Every Christian should love with the agape love the other Christian. Here is a Sinhala Christian. The Tamil Christian should love the Sinhala Christian with agape. இந்த சிங்கள கிறிஸ்தவனை මේ දමිළ කිතුණුවව இந்த தமிழ் கிறிஸ்தவன் அகாப்பே அன்பால் நேசிக்க வேண்டும். මේ සිංහල කිතුණුවා විසින් අගාපේ ප්‍රේමය කන්නකොටගෙන ප්‍රේමය දැක්විය යුතුයි. இந்தியாவின் கிறிஸ்தவர்களை ඉන්දියාවේ කිතුණුවන් இலங்கை கிறிஸ்தவன் அகாப்பே அன்பால் நேசிக்க வேண்டும். ලංකාවේ කිතුණුවව අගාපේ ප්‍රේමය කන්නකොටගෙන ප්‍රේම කළ යුතුයි. The Sri Lankan Christian should love the Indian Christian with the agape love, and the Jewish Christian should love the Palestinian Christian with the agape love, and vice versa. யூத கிறிஸ்தவர்கள் යුදෙව් කිතුණුවන් பாலஸ்தீன கிறிஸ்தவர்களை அகாப்பே அன்பால் நேசிக்க வேண்டும். පලස්තීන කිතුණුවන්ව අගාපේ ප්‍රේමයෙන් ඔවුන්ට ආදරය දැක්විය යුතුයි. பாலஸ்தீன கிறிஸ்தவர்கள் පලස්තීන කිතුණුවන් யூத கிறிஸ்தவர்களை அகாப்பே அன்பால் நேசிக்க வேண்டும். යුදෙව් කිතුණුවන්ව අගාපේ ප්‍රේමය දැක්විය යුතුයි. பணக்கார கிறிஸ்தவன், காரில் வருகிற கிறிஸ்தவன், ධනවත් කිතුණුවන් විසින් கார்வல என சல்லிகார கிறிஸ்தியானியாய நடந்து வருகின்ற ஏழை கிறிஸ்தவனை அகாப்பே அன்பால் நேசிக்க வேண்டும். පයින් ඇවිදිමෙන් එන්නා වූ ඒ දිලිඳු කිතුණුවන්ව අගාපේ ප්‍රේමය දැක්විය යුතුයි. The rich millionaire Christian should love the poor financially disabled Christian with agape love. I mean, we can go on and on. Educated Christians should love the illiterate Christians with the agape love. படித்த கிறிஸ்தவர்கள் படிக்காத கிறிஸ்தவர்களை agape அன்பால் நேசிக்க வேண்டும். ඉගෙනගත් කිතුණුවන් ඉගෙනගත්තේ නැති කිතුණුවන්ව අගාපේ ප්‍රේමය දක්වන්න අවශ්‍යයි. வரங்கள் நிறைய பெற்ற கிறிஸ்தவர்கள் ඒ වගේම බොහෝ දීමනා තිබෙන්නා වූ කිතුණුවන් வரமே இல்லாத கிறிஸ்தவனையும் agape அன்பால் நேசிக்க வேண்டும். කිසිම දීමනාවක් නැති කිතුණුවාට අගාපේ ප්‍රේමය දැක්විය යුතුයි. Gifted Christians should love with the agape love the Christians who don't have any gift, and vice versa. மற்ற பக்கத்திலும் எல்லா கிறிஸ்தவர்களும் எல்லா கிறிஸ்தவர்களையும் நேசிக்க வேண்டும் agape. ඒ වගේම සියලු සෑම කිතුණුවෙක්ම අනික් කිතුණුවන්ව අගාපේ ප්‍රේමය දැක්විය යුතුයි. இந்த வசனம் விளங்குகிறதா? මේ වචනේ වැටහෙනවද? Do you understand this verse? Shall we run through it just quickly? ஒரு கவி மேலாட்டமா ஓடிரோமா? අපි මද කිහෙලින් අපි තව සැරයක් බලමු. நாம் අප we, that is all Christians, okay, எல்லா கிறிஸ்தவர்களும் සෑම කිතුණුවන්ම சகோதரரிடத்தில் அன்பு கூறுகிறபடியினால், සහෝදරයන්ට ප්‍රේම කරන No, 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 you බැවින් since
we love with the agape love all the fellow Christians. மற்ற எல்லா கிறிஸ்தவர்களையும் agape அன்பால் அன்பு கூறுகிறபடியினால் අනිත් සෑම කිතුනුවෙකුටම අගාපේ ප්‍රේමය දක්වන බැවින් தானாட்டோஸ் என்கின்ற மரணத்தை விட்டு තැනටොස් කියන්නා වූ මරණයෙන් ඉවත් වී ஜீவனுக்குள்ளாக வந்திருக்கின்றோம் என்று அறிந்திருக்கிறோம். ජීවනය තුලට පැමිණ සිටින බව අපි දනිමුව. We know that we have come out of the Thanatos death into the Zoe life. சகோதரனிடத்தில் அகாபே அன்பு கூறாதவன் සහෝදරයන්ට අගාපේ ප්‍රේමය නොදක්වන අය இன்னும் பாவ மன்னிப்பு பெறாத ரட்சிக்கப்படாத கிறிஸ்தவனை போல இருக்கிறான். තාමත් පව්කමාව නොලැබූ ඒ වගේම තාමත් පාපේ නැමැති මරණය දරාගත්තේ නැති ගැලවීම නොලැබුණු අය ලෙස සිටිනවා. So those who don't love the fellow Christians are as good as unsaved heathens. If you don't love other Christians, you're a heathen. நீ ஆண்டவர் நீ மற்ற கிறிஸ்தவர்களை அகாபே அன்பால் அன்பு கூறாவிட்டால் ඔබ අන්න අයට ඔබ කිතුණුවන්ට අගාපේ ප්‍රේමය දැක්වේ නැත්නම් நீ ஒரு அவிசுவாசி. ඔබ නොඇදහිලිවන්තයෙක්. புரியுதா? அதுதான் 14வது வசனம். වැටහෙනවද? ඒ තමා 14 වෙනි පදය. This is verse 14. And more peril is embedded in verse 15, my dear brothers and sisters. எனக்கு அன்பான சகோதர சகோதரிகளே, මට ප්‍රේම කරන සහෝදර සහෝදරයනි, இதை விட பயங்கரமான ஆபத்து 15வது வசனத்தில் இருக்கிறது. මේට වඩා භයානක දෙයක් 15 වෙනි පදය තුල අන්තර්ගත වෙලා තිබෙනවා. தன் சகோதரனை பகைக்கிற எவனும். තමාගේ සහෝදරයාට වෛර කරන කවරෙක්. How does it start? Verse 15. Whoever hateth his brother is a Okay. murderer. Whoever hateth his brother. Aha. மனுஷ கொலை பாதகனாய் இருக்கிறான். කවරෙක් නමුත් මිනි මරන්නේය. Yeah. Is a murderer. He's a murderer. Have a seat. I'm going to explain that. அதை விளக்கப்படுத்த போகிறேன். එය විග්‍රහ කරන්නම්. தன் சகோதரனை තමාගේ සහෝදරයාව பகைக்கிறவன். වෛර කරන්න. பகைக்கிறவன் என்றால் என்ன? වෛර කරනවා කියලා කියන්නේ කුමක්ද? மிசோன். ග්‍රීක් භාෂාවෙන් මිසෝන් කියලා කියනවා. He who hateth his brother. What is the word for hate? Mison. Remember I explained what mison is? ஒரு முறை மிசோன் என்றால் என்ன என்று சொல்லிக் கொடுத்தேன், ஞாபகம் இருக்கிறதா? මතකද එක් වතාවක් මිසෝන් කුමක්ද පිළිබඳව වටහා දුන්නා? அன்பானவர்களே, ප්‍රේමවන්තේනි, இப்பதான் நீங்க நல்லா கவனிக்கணும். දැන් තමා ඔබ හොඳටම අවධානය යොමු කළ යුත්තේ. வீட்டில இருந்து பார்த்துக்கிட்டு இருக்கிறவங்களுக்கு නිවසේ සිට නරඹන අයට இப்பதான் தேத்தனை குடிக்கணும் மாதிரி வரும். දැන් තමා ඇවිල්ලා අනේ තේ එකක් බොන්න ඕන කියන හැඟීමෙන්. இப்பதான் புருஷன் சொல்ல போறாரு, அம்மா டக்குன்னு போயிட்டு தண்ணிய போட்டுட்டு வாங்க கேத்தல்ல. දැන් තමා ඔබගේ ස්වාමි පුරුෂයා කියන්නේ අම්මා පොඩක් දුවලා ගිහිල්ලා ඉක්මනට ප්ලේන් ටිකක් දාන්න එන්නකො කේතලේ වතුර එකක් තියලා එන්නකො. Now it is time for the husband to tell the wife, hey, go and put the kettle on quick. அந்த கேத்தல போட்டுட்டு வர்றதுக்குள்ள அவ கேக்குறத நான் சொல்லி முடிச்சிருப்பேன். ඒ කේතලේට ගිහිල්ලා වතුර එක දාලා එනකොට මම කියන්න යන දේ හමාර වෙනවා. So I would say what I got to say to that woman when she is gone to put the kettle on. So no tea, no coffee, no bunnies. Just sit there and listen. தேத்தனி குடிக்க வேணாம், கோபி குடிக்க வேணாம், ஒண்ணும் பட வேணாம், பேசாம உட்கார்ந்து வாய மூடிக்கிட்டு கேளு. එනිසා තේ බොන්න එපා, කෝපි බොන්න එපා, කිසිම දෙයක් කන්න එපා, කට පියාගෙන ඇවිල්ලා ඔතන ඉඳගෙන අහන්න අවශ්‍යයි. இப்பதான் புள்ள வந்து இப்பதான் வரும். அந்த புள்ளைக்கு இப்பதான் தூங்கிக்கிட்டு இருந்த புள்ள எழும்பி வந்து மம்மி சொல்ல போகுது. දැන් තමා අර තමන්ගේ අර පොඩි ළමයි නිදාගෙන ඉඳලා හැරිලා පැමිණ කියයි මේ අම්මා කියලා කියයි. Now your little child is going to wake up from that wonderful sleep and come and disturb you. Mommy. அப்ப நீங்க என்ன நினைப்பீங்க தெரியுமா? එතකොට ඔබ මොනවද හිතන්නේ? இது இந்த பிரசங்கத்தை பிறகு பார்ப்போம். මේ දේශනාවට පස්සේ බලමු. கிள்ளியும் சொல்ல வேண்டியதை சொல்லிட்டு போயிடும், பேசாம இருந்து கேட்கணும். ඔබ පාඩුවේ ඉඳලා මේ කියන දේ දැන් අහන්න අවශ්‍යයි. எத்தனை பேர் சொல்ல போறீங்க, பாஸ்டர் அது உண்மையிலேயே எனக்கு நடந்துச்சு பாஸ்டர்? බොහෝ දෙනෙක් කියනවා ඇත්තට පාස්ටර් ඔබ කියපු දේ ඇවිල්ලා මට ඇත්තටම සිද්ධ වුණා. ඇවිල්ලා කියලා කියන්නේ අනේ ඒගොල්ලෝ ඒක නැතුව කිය. You know these people are going to tell me that you know what you said
truly happened, Pastor. It was so prophetic. Hey, it's not prophetic, it's sensible. இது தீர்க்க தரிசனம் இல்ல. මේක අනාගත වාක්‍යයක් නොවේ. நமக்கு தெரியும். අපිට දන්නවා. 15வது வசனம் என்ன சொல்லுது தெரியுமா? 15 වෙනි පදේ මොකක්ද දන්නවද කියන්නේ? தன் சகோதரனை பகைக்கிறவன், තමාගේ සහෝදරයට වෛර කරන්න, கொலை செய்கிறவன். It's okay. මිනී මරන්නෙක් කිය. Verse 15 says, he who hateth his brother is a murderer. How do you hate your brother? எப்படி உங்கள் சகோதரனை பகைக்க முடியும் தெரியுமா? කෙසේද ඔබගේ සහෝදරයාට වෛර කළ හැක්කේ? உங்களுக்கு நான் 5 பயங்கரமான நீண்ட கிரேக்க சொற்களை சொல்லிக் கொடுக்க போகிறேன். அதிலே ஒரு சொல் உங்களுக்கு சும்மாவே தெரியும். ඉතා ගැඹුරු ග්‍රීක් වචන 5ක් ඔබලාට කියලා දෙන්න යනවා. ඒකෙන් එක වචනයක් ඔබලාට දන්නවා. දාන්න පුතා අගාපැඩෙල්ෆියා. எல்லாருக்கும் ஸ்கிரீன் தெரியுதா? ஓகே. ඔබලාට මේ තිරිය දිස් වෙනවද හොඳට? அகாபே அன்பு, අගාපේ ප්‍රේමය, அடெல்ஃபாஸ் சகோதரன். ඇඩල්ෆොස් සහෝදරයා, சகோதரன் மேல் நாம் வைக்க வேண்டிய அன்பு, සහෝදරයා මත දැක්විය යුතු ප්‍රේමය, அதற்கு கிரேக்க மொழியிலே சொல்வது එයට ග්‍රීක භාෂාවෙන් කියන්නේ அகாபெடெல்ஃபியா. අගාපැඩල්ෆියා. இந்த ஸ்கிரீன்ல வருது பாருங்க. Look, agape is the love that we need to show to our brothers, adelphos. So it's agapadelphia. Okay, எல்லாரும் சொல்லுவோமா? 1 2 3 agapadelphia. இதுதான் இருக்க வேண்டிய அன்பு. මෙය තමා තිබෙන්න අවශ්‍ය ප්‍රේමය. This is the love that we need to have. And I'm going to show 4 misons, hatreds that work against this love. இந்த அன்புக்கு விரோதமாய் வேலை செய்கிற, ඉතින් මේ ප්‍රේමයට විරුද්ධව ක්‍රියා කරන්නා වූ, මේ ප්‍රේමයට විරුද්ධව වැඩ කරන්නා වූ 4 மிசோன்களை, பகைகளை உங்களுக்கு நான் சொல்லிக் கொடுக்க போகிறேன். වෛර 4ක් නැතිනම් මිසෝන් 4ක් ගැන ඔබලාට කියලා දෙන්න යනවා. පත් ගාලා අනිත් 4ම දාලා පෙන්නමු අපි. அடுத்தது මීළඟට பிலடெல்பியா. எல்லாருக்கும் தெரிந்த சொல். ෆිලඩෙල්ෆියා සෑම දෙනාටම දන්නා වූ වචනයක්. இது ஒரு பயங்கரமான சொல். මේක එක භයානක වචනයක්. Number 1, the most dangerous of all, Philadelphia. The next one, Eradelphia. Eradelphia. அடுத்தது Eradelphia. එරාඩෙල්ෆියා. நான் கொஞ்ச நேரத்துல நான் சொல்லி கொடுக்க போறேன். அடுத்தது ඊළඟට Storgadelphia. ස්ටෝර්ගාඩෙල්ෆියා. The next one is Storgadelphia and the other one is a long one. දීර්ඝම அடுத்தது ரொம்ப நீட்டமானது, ඊළඟට බොහෝ දීර්ඝම වචනය Philostorgadelphia. ෆිලෝස්ටෝර්ගාඩෙල්ෆියා. Yes. இப்போ ஒரு விஷயம் சொல்றேன் கேட்டுக்கிறீங்க. ඒක විෂයක් ඔබලාට කියලා දෙන්න. மම කියන එකට ඒක හරියන්න දාන්න ඕනේ කෙවින් னா. இப்போ நான் சொல்றதுக்கு ஏத்த மாதிரி கெவின் போடுவாரு. Philadelphia. ෆිලඩෙල්ෆියා. Philadelphia நல்லதா இல்லையா? ෆිලඩෙල්ෆියා හොඳද නැද්ද? Is Philadelphia good or bad? Lovely. Wonderful. නියමයි. One of the 7 churches in Revelation is the church in Philadelphia. வெளிப்படுத்தலிலே இருக்கின்ற 7 சபைகளில் ஒன்று Philadelphia. එලිදරව් පොතේ සභා 7න් එක සභාවක් තමයි ෆිලඩෙල්ෆියා. Phileo என்ற அன்பு கொண்ட சகோதரம், சகோதர ஸ்நேகம். ෆිලෝයොස් කියන්නා වූ සහෝදර ප්‍රේමය, රැගත් සහෝදර ප්‍රේමය. Phileo love to your brother Adelphos. That's Philadelphia. Lovely. Praise God. வேதத்திலே எத்தனையோ வசனங்கள் இருக்கின்றன. බයිබලේ බොහෝ වචන තිබෙනවා. நீங்கள் மற்றவர்களுக்கு Philadelphia அன்பை காட்ட வேண்டுமாம். ඔබ අන් අයට ෆිලඩෙල්ෆියා ප්‍රේමය දැක්විය යුතුයි. You know, there are many Bible verses that say that you need to have Philadelphia love to your brothers. It's wonderful. அடுத்தது මීළඟට Eradelphia. එරාඩෙල්ෆියා. The other one is Eradelphia. What's that? Eros.
Eros is the conjugal sexual love. இதுதான் பாலியல் அன்பு. මෙය තමා ලිංගික ප්‍රේමය. பாலியல் அன்பு நல்லதா கெட்டதா? ලිංගික ප්‍රේමය හොඳයිද නැත්නම් නරකයිද? நல்லது. හොඳයි. கணவன் மனைவி ස්වාමි පුරුෂයා භාර්යාව இந்த ஏரோடெல்பியா உடையவர்களாய் இருந்தால்தான் මේ එරෝඩෙල්ෆියා ලබවවා වූ අය ලෙස සිටියනම් තමයි அவர்கள் நல்ல கணவன் மனைவியாய் வாழ முடியும். යහපත් ස්වාමි පුරුෂයෙක් භාර්යාවක් ලෙස ජීවත් විය හැක්කේ. பிள்ளைகளை பெற முடியும். ඒ වගේම තමයි දරුවන් ඔවුන්ට ලැබෙන්නේ. Eradelphia is the eros love between two people. This is between the husband and the wife. They got to have this eros love between each other, with which they can fulfill God's command to be one flesh, and they can have children, they can have families. That's a blessing. இது ஒரு நல்ல ஆசீர்வாதம். ඒ යහපත් ආශිර්වාදයක්. கணவன் மனைவி மேல், மனைவி கணவன் மேல் கண்டிப்பாக இந்த ஏராடெல்பியா ஏரோஸ் அன்பு இருக்க வேண்டும். ස්වාමි පුරුෂයා භාර්යාව මත භාර්යාව ස්වාමි පුරුෂයා මත ඇවිල්ලා අනිවාර්යයෙන්ම මේ එරෝඩෙල්ෆියා ප්‍රේමය තිබිය යුතුයි. Husbands and wives, they must have this eradelphia within each other, because yes, now you see, இப்போ ஒரு கணவன் மனைவி எடுத்துக்கிட்டா, ස්වාමි පුරුෂයෙක් භාර්යාවක් ගත්තනම් இப்போ நம்ம பாஸ்டர் துஷாரையும் ரெபேக்காவையும் எடுத்துக்கிட்டா, දැන් මමයි රෙබේකාවයි ගත්තනම් let's take Pastor Tushara and his wife. In one sense, they are siblings in the Lord because they both have the same Father in heaven. அவர்கள் ரெண்டு பேருக்கும் ஒரே பரலோக பிதா உண்டு. ඔවුන් දෙදෙනාටම එකම ස්වර්ගීය පියෙක් සිටිනවා. ஆகவே கிறிஸ்தவர்களாக அவர்கள் சகோதரர்கள், அப்படிதானே? එසේනම් කිතුණුවා ලෙස ඔවුන් සහෝදරයන්. அடல்ஃபோய். ஓகே, அவர்கள் ரெண்டு பேரும் ஏரோஸ் அன்பு இருந்தால்தான் ඔවුන් දෙදෙනාට එරෝස් ප්‍රේමය තිබුණා නම් තමයි ரீனான்னு ஒன்று பிறக்கும். රීනා කියලා එක්කෙනෙක් ඉපදෙන්නේ. Okay, if they have the eros love, then they can produce the daughter called Rina. So that's a wonderful blessing. அடுத்தது මීළඟට Storgadelphia. ස්ටෝර්ගඩෙල්ෆියා. The other one, Storgadelphia, the passion, the heart condition. You know, you feel for your brother. ஒரு இரக்கம், இருதயத்தால் சகோதரர்களை நேசிக்கிறது ரொம்ப வேணுமா இல்லையா? අපි කියනවා සමහරක් වෙලාවට හදවතින්ම තමන්ගේ සහෝදරයන්ට ප්‍රේම කළ යුතුයි කියලා. ඒක බොහෝ වශයෙන් තිබෙන්න ඕනද නැද්ද? How can you bless the poor? How can you help the destitute if you don't have Storgadelphia in your heart? இந்த Storgadelphia அன்பு உள்ளத்திலே இல்லாவிட்டால், ස්ටෝර්ගඩෙල්ෆියා ඒ ප්‍රේමය ඔබ තුල නොමැතිනම් நீங்கள் எப்படி ஏழைகளுக்கு இறங்க முடியும்? කෙසේද ඔබලා දුප්පත් අයට සලකන්න පුළුවන් වන්නේ? எப்படி நீங்கள் உதவி தேவைப்படுகிறவர்களுக்கு உதவி செய்ய முடியும்? කෙසේද උදව් උපදව් අවශ්‍ය අයට උදව් උපකාර සිද්ධ කරන්නේ? ஆகவே இது ரொம்ப முக்கியம். ඒ නිසා ඊටම වැදගත් දෙයක් මෙය. ஸ்டோர்கே அன்பு உள்ளத்தில் வருகிறது. ස්ටෝර්ගේ ප්‍රේමය ඇතුළතින් ඉපදෙන්නා වූ දෙයක්. හදවතේ Storge love originates in the heart. Phileo love originates in the brain. Phileo அன்பு மூளையிலே ஆரம்பிக்கிறது. ෆිලෙයෝ ප්‍රේමය ඇවිල්ලා මොලෙන් ආරම්භ වන්නා වූ දෙයක්. Philostorgai என்கின்ற அன்பு மூளையும் இருதயம் ரெண்டும் சேர்ந்து வருகிற அன்பு. ෆිලොස්ටෝර්ගයි කියන්නා වූ ප්‍රේමය හදවතයි ඒ වගේම මොලයයි දෙකම එකතු වෙලා සැදෙන්නා වූ දෙයක්. So Philostorgai is the combination of the heart and the brain, which then becomes the soul. இதுதான் ஆத்தும அன்பு. මෙය තමා பிராணே பிரேமே. இங்க பாருங்க, ஆத்தும தாகம் எப்போ வரும்? ආත්ම පිපාසය කොයි වෙලේද පැමිණෙන්නේ? Philostorgai இருந்தால் தான் வரும். ෆිලොස්ටෝර්ගයි තිබුණා නම් තමයි පැමිණෙන්නේ. If only you have Philostorgai, you will have the feeling for the lost souls, the love for the souls, because this is the love in the soul. Phileo in the heart, Storgai in the heart, and Phileo in the brain. Philostorgai. அப்போ இந்த நாலு அன்பும் එසේනම් මේ ප්‍රේමයන් හතරම நல்லது, යහපත්, முக்கியமானது, වැදගත් දෙයක්, அவசியமானது. අවශ්‍යම දෙයක්. So these four loves are so precious, important, lovely, more than everything God given. தேவன் கொடுத்தது. මේ සියලු දෙයකට වඩා දෙවියන් වහන්සේ ප්‍රදානය කළ දෙයක්. ஆனால் இந்த நாளில் ஏதாவது ஒன்று මේ හතරෙන් යම් එකක් agapedelphia
அகாபெடெல்பியாவுக்கு எதிராய் வேலை செய்தால் අගාපේ ඩෙල්ෆියාවට විරුද්ධව කටයුතු කළා නම් அப்போ இது மிசோன் ஆகி விடுகிறது. එතකොට මෙන්න මේ දේ මිසෝන් බවට පරිවර්තනය වෙනවා. But at any given moment, any of these good loves start to work against the agapadelphia, then this becomes mison, meaning hatred. அப்பொழுது இது பகையாகிறது. එවිට මේ වෛරයක් බවට පත් වෙනවා. அதாவது එනම් பிலடெல்பியா என்கின்ற நல்ல அன்பு ෆිලඩෙල්ෆියා කියන්නාව ඉතා යහපත් ප්‍රේමය அகபாடெல்பியாவுக்கு எதிராய் வேலை செய்யும் போது අගපඩෙල්ෆියාවට විරුද්ධව කටයුතු කරන අවස්ථාවේදී பிலடெல்பியா என்கின்ற அந்த நல்ல அன்பு ෆිලඩෙල්ෆියා කියන්නාව ඒ යහපත් ප්‍රේමය மிசோன் ஆகிறது. මිසෝන් බවට පරිවර්තනය වෙනවා. You know, this good, wonderful Philadelphia, if it works against the Agapadelphia, then this good Philadelphia becomes a mison. புரியுதா உங்களுக்கு? වැටහෙනවද ඔබලාට? இப்போ දැන් ஒரு கற்பனை. දැන් එක இப்போ நான் தான் ரெபேக்கா. දැන් දේවගතිවර තමයිලු රෙබේකා. நான் தான் ரெபேக்கா. இவரோட பொண்டாட்டி. මගේ බහරයාව. இந்த கதையில. මේ කතාවේ මේ in this කතාවේ. hypothesis, I am going to act like Rebecca. Rebecca எங்க இருக்கு? இருக்கு. உண்மையான ரெபேக்கா அங்க இருக்குது. நான் தான் போய் ரெபேக்கா. මේක තමයි ව්‍යාජ රෙබේකා. Okay, the real Rebecca is seated behind the camera and I am Rebecca. சண்டை பிடிக்க கூடாது என்னோட. அது உண்மையான ரெபேக்கா அங்க இருக்குது. ஓகே, என்னைய முறைக்க கூடாது, என்னைய கடிக்க கூடாது. මට මාව රවන්නත් එපා, මාව හපන්නත් බෑ, මාත් එක්ක රණ්ඩු කරන්නත් බෑ. ஓகே, இந்த கற்பனையில துஷாருக்கு ஒரு பெரிய ஆசீர்வாதம் என்னன்னு சொல்லுங்க பாப்போம். මේ කතාව ඇවිල්ලා මට ලොකු ආශිර්වාදයක් මොකක්ද කියන්න බලන්න. There is a small blessing for Tushara in this story. What is that? வாழ்க்கையில முதல் தடவையா இவர் ரெபேக்காவை இப்படி குனிஞ்சு பார்க்கிறார். ජීවිතේ ප්‍රථමතාවට ඇවිල්ලා ජීවිතේ ප්‍රථමතාවට රෙබේකා ඉදිරියේ ඔළුව නමාගෙන ඉන්නවා. නෑ, මෙහෙම බලනවා. නැත්තම් මෙහෙමනේ බලන්න ඕනේ. ரெபேக்கா උසාවිනේ. ரெபேக்கா உயரனால இவர் ரெபேக்கா இப்படி தான பார்க்கணும். You know, he has always looked up to Rebecca because she's tall. Those of you who don't know Rebecca, she's taller than him, right? Yeah. So in this story, I'm blessing Tushara for the first time. Rebecca in this story is shorter than Tushara. இப்போ நான் தான் ரெபேக்கா. දැන් දේවගතුමා තමයි රෙබේකා. Now I am Rebecca. Now Tushara and Rebecca should have Erodelphia towards each other. இப்போ எங்க ரெண்டு பேருக்கும் இடையில எராடெல்பியா இருக்கணும். ஆமாவா இல்லையா? දැන් අපි දෙදෙනා අතරතුර එරඩෙල්ෆියා තිබිය යුතුයි. என்ன அது வந்து ஒரு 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 பாலியல் அன்பு. It's sexual love, right? එනම් මේ ලිංගික ප්‍රේමය. அப்ப ரெபேக்காட உடம்பு துஷார மேல படும்போது එතකොට රෙබේකාගේ ශරීරය තුෂාරගේ ඇඟේ තෙරපෙන විට වදින විට තෙරපෙන්න ඕනේ. වැදෙන නම් ඇති. දැන් මෙතන පොඩ්ඩක් වද්ද ගමු. තෙරප ගන්න ඕනේ. ඇඳිරේ නීතිනේ. ඒවා වෙනම තෙරප ගන්න. මෙතන නිකන් වද්ද ගත්තාම இவருக்கும் கரண்ட் அடிக்கணும், ரெபேக்காவுக்கும் கரண்ட் அடிக்கணும். මටත් කරන්ට් වැදෙන්න ඕනේ, ඒ වගේම රෙබේකටත් කරන්ට් වැදෙන්න ඕනේ. You know, when Rebecca comes into contact with Tushara physically, he must feel an electrocution and Rebecca must feel an electrocution. If they don't feel that electrocution, they must come to me for counseling. Okay, அந்த மாதிரி கரண்ட் அடிக்கலனா என்கிட்ட ஆலோசனைக்கு வாங்க, ஏதோ குடும்ப பிரச்சனை இருக்கு. ඉතින් මේ වගේ විදුලියක් සංසරණය වුණ නැත්නම් අපි අනුශාසනා ගන්න යන්න ඕන දේවගතිතුමා ගාවට මොකද්ද ප්‍රශ්නයක් තියෙනවා. කරන්ට් ගහන්න ඕනේ. ஓகே, අනිවාර්යයෙන්ම මේ විදුලිය සංසරණය වෙන්න ඕන. දැන් இப்ப இந்த கரண்ட் அடிக்கிறதுக்கு நடுவுல මේ විදුලිය සංසරණය මැද්දේ டீனா ஓடி வாடா, ஏறுங்க அம்மா ஸ்டேஜுக்கு. இதுதான் துஷார விட்டு மக. මේ තමයි මගේ දියණිය. This beautiful girl is the daughter of Tushara and Rebecca, a product of Eradelphia. Eradelphiaவினுடைய ஒரு
ஒரு என்னது ப்ராடக்ட்டுக்கு என்ன சொல்றது ஆ? ஆ? நிஷ்பாதன ஒரு தயாரிப்பு. එක නිෂ්පාදනයක්. ஓகே, இது நல்லதா இல்லையா? இது நல்ல ஆசீர்வாதமா இல்லையா? මේක හොඳ ආශිර්වාදයක් නෙවෙයිද නොවේද? ஸோ இவங்களுக்கு நான் தாய் அன்பு காட்டணும், දැන් මෑට මම මව් සෙනෙහස දැක්විය යුතුයි. இவர் தந்தை அன்பு காட்டணும். මම පිය සෙනෙහස දැක්විය යුතුයි. She needs to receive the maternal love from me, Rebecca, and the paternal love from him. Okay? She is a blessing. இது ஒரு ஆசீர்வாதம். මේක ආශිර්වාදයක්. Precious. பெருமதியானது. වටිනා දෙයක්. தேவன் கொடுத்தது. දෙවියන් වහන්සේ දුන්නා වූ දෙයක්. She is God given. Wow. இந்த இப்ப இங்க கரண்ட் அடிச்சுக்கிட்டு இருக்கும்போது දැන් මේ විදුලිය සංසරණය වෙන අවස්ථාවේදී இந்த தேவன் கொடுத்த ஆசீர்வாதம் வந்து ஊட பூந்துருச்சு. මේ දෙවියන් වහන්සේ දුන්නා වූ ආශිර්වාදය ඇතුළට රිංග ගත්තා. You know, when this beautiful erotic electrification is happening, this God given blessing is coming into the middle. இப்ப இது என்ன தெரியுமா? දැන් මෙය කුමක්ද දන්නවද? இப்ப இது மிசோன். දැන් මෙය මිසෝන්. Now this has become a mission. You see? Now do you understand that? இப்ப விளங்குதா உங்களுக்கு? දැන් ඔබට වැටහෙනවද? ஒரு நல்ல அழகான ஆசீர்வாதம் போமா, ඉතා යහපත් ලස්සන ආශිර්වාදයක් ஒரு தடையாய் ஒரு பகையாய் வந்து விட்டது. එක බාධාවක් වශයෙන් ඒ වගේම එක වෛරයක් වශයෙන් මධ්‍යයට පැමිණියා. A lovely, a beautiful blessing has become an element of hatred. Okay? இப்ப දැන් நான் ஒரு ஊழியக்காரன். දේවකැති මේ සේවකී මේ දේවකැතිතුමා එක සේවකී. நான் 34 வருஷங்கள் ஊழியம் செய்து விட்டேன். අවුරුදු 34ක් දේව සේවයේ නියැලෙලා සිටිනවා. Now I have served the Lord for 34 years now. Do you think that I am hurt proof? I'm not going to go through frustrations in ministry? நீங்கள் நினைக்கிறீர்களா ஊழியத்திலே எனக்கு விரக்தி வராது என்று? ඔබ හිතනවාද මම සේවය කරන විට මට එපා වීම එන්නේ නැහැ කියලා? இப்போ நான் என்ன செய்றேன்? දැන් මම කුමක්ද කරන්නේ? பிரசங்கம் பண்ணிக்கிட்டு இருக்கும்போது දේශනා කරගෙන සිටින අවස්ථාවේ எனக்கு ஏதோ ஒன்று நடக்கிறது. මට කුමක්ද දෙයක් සිද්ධ වෙනවා. ஏதாவது ஒரு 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 காயம் வந்துருச்சு எனக்கு. යම් කිසි එක තුවාලයක් ඇති වුණා. ஸோ நான் என்ன பண்றேன்? එනිසා මම මොනවද කරන්නේ? நான் பிரசங்கம் பண்ண மாட்டேன். මම දේශනා කරන්නේ. I was preaching and all of a sudden something happens and I decided not to preach. நான் பிரசங்கம் பண்ண மாட்டேன். මම දේශනා කරන්නේ. என்ன என் பிரசங்கத்தை கேட்கறவங்க எல்லாம் சரியில்லை. ඇයි මගේ දේශනාව අහන අය හරි නැහැ. You know, these people who are listening to my sermon, they're bad. They don't listen to me. They don't, they're talking bad about me and they have hurt me. No, I'm not going to preach. என்னை hurt பண்ணிட்டாங்க, මාව රිදෙව්වා. என்னை குழப்பிட்டாங்க, நான் பிரசங்கம் பண்ண மாட்டேன். මාව කොළපම් කරා මම ඒ නිසා දේශනා කරන්නේ නැහැ. ஆனால் அந்த அப்செட் ஆனவங்களை பார்த்துருக்கீங்களா? නමුත් ඒ අප්සෙට් වුණ අය දැක්කද? இப்போ துஷார வாராரு, பாஸ்டர் துஷார வாரார். දැන් පාස තුෂාර එනවා. பாஸ்டர் உங்களுக்கு என்ன பிரச்சனை? පාස ඔයාලට මොකද්ද ප්‍රශ්නේ? துஷார உனக்கு தெரியுமா இவங்க எல்லாம் என்ன பண்ணிட்டாங்க? நான் பிரசங்கம் பண்ண மாட்டேன். තුෂාර ඔබ දන්නවද ඇවිල්ලා මුන් ඔක්කොම මට මොනවද කරේ කියලා මම දේශනා කරන්නේ නැහැ. So Pastor Tushar is coming and asking me, Pastor Suresh, what happened to you? Why are you not like this? You're not preaching. You shouldn't do that. You should preach. So I'm telling him, no, you don't understand my pain. You're not me, so you don't understand what I'm going through. நீ நான் இல்ல, ஆகவே உனக்கு தெரியாது நான் என்னத்துக்குள்ள போய்கிட்டு இருக்கேன். ඔබ මම නෙවෙයි ඇවිල්ලා උඹට තේරෙන්නේ නැවිලා මම කවුද කියලා මම කොච්චර දේවල් තුල ගමන් කරනවද කියලා තේරෙන්නේ නැහැ. இப்ப பாஸ்டர் துஷார பிரசங்கம் பண்ண ஏறாரு. දැන් පාස තුෂාර දේශනා කරන්න උඩට නගිනවා. So Pastor Tushara is now going to preach on my behalf. Why? ඇයි? What should he do? அவர் என்ன செய்யணும் எனக்கு? ඔහු මොනවද දේවකතුමාට කළ යුත්තේ? நான் அவரை விட பெரிய ஆளா இருந்தா මම ඔහුට වැඩිය ලොකු පුද්ගලයෙක් වුණා නම් கெஞ்சி கெதறி கூத்தாடி. කරුණා කරලා යටහත් වෙලා බැගාපත් වෙන්න පුළුවන්. So if I am a senior guy to him, he can beg, he can try his level best. But if I am a smaller guy than him,
he has to give me a thundering slap. நான் அவரை விட சின்ன ஆளா இருந்தா මම ඔහුට වැඩිය කුඩා පුද්ගලයෙක් වුණා නම් பலார்னு ஒன்று அரைஞ்சி කන්න පැලෙන්ඩ එකක් දීලා போயிட்டு பிரசங்கம் பண்ணிட்டா ඊළඟ දේශනා කරපිය என்னை அனுப்பணும். කියලා මාව යවන්න ඕන. He has to slap and put me back on the stage to preach if he is senior to me. Do you understand? Hello, விளங்குதா எல்லாருக்கும்? වැටහෙනවද බලන්න? இப்போ என்ன நடக்குது தெரியுமா? දැන් මොකද සිද්ධ වුනේ? அவருக்கு ஸ்டோர்காய் வேலை செய்து ஸ்டோர்கே. දැන් මට ස්ටෝර් ගේ වැඩ කරනවා. ஆமா. ඔව්. பாவம். පව්. ஸ்டோர்கடல்ஃபாய் ස්ටෝර් ගැඩල්ෆොයි வந்து தமிழ்ல? ஸ்டோர்கடல்ஃபியா வந்து ස්ටෝර් ගැඩල්ෆියා පැමිණ இவர் என்னை ஆறுதல் படுத்தி මේ දැන් මේ නලවනවා. ஆமா பாஸ்டர் எனக்கு புரியுது. ඔව් පාස්ටර් මට තේරෙනවා. கொஞ்ச காலத்துக்கு நீங்க ப்ரீச் பண்ணாம இருங்க பாஸ்டர். ටික කාලයකට ඔයා දේශනා කරන්න නැතුව ඉන්න. என்ன செய்றாரு? මොකද කරන්නේ? இவர் மிசோன் உள்ளுக்கு போடுறார். මෙයා මම මොනවද කරන්නේ? මම මිසෝන් ඇතුළට දමනවා නැත්නම් වපුරනවා. But what is he doing to me? He is saying, I understand your pain, pastor. Yes. Take some time off. Don't preach until you are okay. Okay? We will take care of it. நாங்க இருக்கிறோம் pastor. අපි ඉන්නවා පාස්ටර්. අපි ඔබව බලා ගන්නම්. ඒ නිසා නෑ. අපි වාව බලා ගන්නද නැත්නම් අපි වාව වෙනුවෙන් අපි preach කරන්න. நாங்க உங்களுக்கு பதிலா preach பண்ணோம். අපි ඔයා වෙනුවෙන් දේශනා කරන්නම්. இப்படி செய்கிறவன் මෙහෙම කරන එකන மனுஷ கொலை பாதகனாய் இருக்கிறான். මනුෂ්‍යයන්ව මරන්නෙක් බවට පත් වෙනවා. He is a murderer. How am I going to qualify this murder? இந்த கொலையை எப்படி நான் உங்களுக்கு விளக்கப்படுத்த போகிறேன்? කොහොමද මේ මිනි මැරීම ඔබලාට විග්‍රහ කරන්නේ? நித்திய ஜீவனை பெற்றுக்கொண்டவனை සදාකාලීන ජීවනයේ ලබාගත් පුද්ගලයා கொலை செய்ய வைக்கிறான். මිනි මරන්න ලක් කරනවා. ஆண்டவராகிய இயேசு දෙවියන් වහන්සේ වූ යේසුස් වහන්සේ ஒரு வசனம் சொல்லிருக்கார். அவரே சொல்லியிருக்கிறார். උන්වහන්සේම කියා තිබෙනවා. Jesus Christ himself told this. Now this is not Suresh. We don't need expert hermeneutics to understand this. This is so peripheral, so simple. இதை புரிந்து கொள்ள பெரிய ஆவிக்குரிய ஆழமான வியாக்கியான அறிவு தேவையில்லை. මේ වචනේ වටහා ගන්න ඉතා ගැඹුරු වේද ව්‍යාකරණ අවශ්‍ය වන්නේ නැහැ. බයිබල් ව්‍යාකරණ අවශ්‍ය වන්නේ නැහැ. கலப்பையிலே கையை வைத்துவிட்டு නගුල මත අත තබා பின்னிட்டு பார்க்கிறவன் පිටිපස්සට හැරෙන්න. உழுவதற்கல்ல ඔහු හාණ්ඩ නොවේ. தேவ ராஜ்யத்திலே இருப்பதற்கே தகுதி உடையவன் அல்ல. ඔහු දෙවියන් වහන්සේගේ රාජ්‍යය තුල ඉන්නත් ඔහු සුදුස්සෙක් නොවේ. He who places his hands upon the plow and he who turns back, he is not worthy not just to plow, but he is not worthy to stay in the kingdom of God. இன்றைக்கு என்ன நடக்கிறது தெரியுமா? අද මොනවද සිද්ධ වෙලා තිබෙන්නේ? யாராவது பைபிள் காலேஜை விட்டு ஓடுனா කවුරු හරි කෙනෙක් බයිබල් විද්‍යාලයෙන් දුවනවා. அவனுக்கு அடைக்கலம் கொடுப்பதற்கு ஆள் இருக்குது. ඔහුට සැනසීම දෙන්න කට්ටිය බලාගෙන සිටිනවා. நே எයාට රැකවරණය රැකවරණය දෙන්න. If somebody runs away from the Bible college, there are those who give refuge to him. ஏன்னா அன்னைக்கு வாலிபால் அடிக்கும் போது முந்த நாள் අපි පෙරේද අපි වොලිබෝල් ක්‍රීඩා කරන අවස්ථාවේදී எனக்கு டேனியல் வந்து காட்டுறாரு, இங்க பாருங்க பாஸ்டர் எனக்கு கரைச்சலா இருக்குது இந்த வாட்ஸ்அப் காரங்களோடன்னு. සහෝදර ඩැනියල් ඇවිල්ලා කිව්වා පාස්ටර් බලන්න මට හරි කරදරයක් මේ WhatsApp කාර්යයත් එක්ක කියලා. You know, when we were playing volleyball a couple of nights ago, Daniel comes and shows me a WhatsApp group saying this is a pain in the neck. These fellows are, I'm getting out of this group, but these fellows are continuously adding me. அதுல குரூப்பை பார்த்தா அதுல யாரெல்லாம் இருக்கிறா தெரியுமா? දැන් WhatsApp එකේ group එක බලපුවම මේ group එක ඇතුලේ කවුරු කවුරුත් දන්නවද ඉන්නේ ඇතුලේ? In that WhatsApp group are several of our Bible college past students. Wonderful. இங்கு படித்த சில மாணவர்கள் இருக்கிறார்கள். அருமை. මෙහි ඉගෙන ගත්ත සමහරක් ශිෂ්‍යයන් ඉන්නවා නියමයි. அதுல ஒரு 2 தருதலைகளை நான் கண்டேன். නමුත් ඒ ඇතුලේ හිතුවක්කාරයෝ දෙන්නෙක් හිටියා. பூர்வ දෙන්නෙක් හිටියා. බූරුවෝ දෙන්නේ. There were 2 stupid donkeys in that group, and both of those donkeys went from the school without completing their education. இந்த பைபிள் காலேஜ் படிப்பை முடிக்காம ஓடி போன 2 தருதல கலுசரைகள் அந்த குரூப்ல இருக்கு. මේ group එක ඇතුලේ මේ බයිබල් විද්‍යාලයේ ඉගෙන ගැනීම හමාර කරන්න නැතුව මගින් දුවපු හිතුවක්කාර බූරුවෝ දෙන්නෙක් හිටියා. அந்த கழுதைகளை நல்லதுக்கு கொஞ்சம் ஏன் குரூப்ல வச்சிருக்குது தெரியுமா?
ඒ හිතුවක්කාරයන්ගෙන් බූරුවන්ගෙන් හොඳ ටිකක් ඇයි දන්නවද මගේ ගෲප් එකේ තබාගෙන සිටින්නේ? නෑ නෑ ඒ බූරුවන්ව අනිත් හොඳෙවුන් ඇයි දන්නවද තියන් ඉන්නේ? ෆිලඩෙල්ෆියා. ෆිලඩෙල්ෆියා. விளங்குதா? වැටහෙනවද? ஊழியத்தை விட்டு போகிறவனும் தன்னையே கொலை செய்கிறவன். සේවය දාලා යන පුද්ගලයා තමාවම මරා ගන්න පුද්ගලෙක්. The one who quits ministry is a self-murderer, and those who give refuge to those people are also murderers. அவர்களுக்கு அடைக்கலம் கொடுக்கிறவர்களும் மனுஷ கொலை பாதகர்கள். ඔවුන්ට රැකවරණය ලබා දෙන අයත් මිනී මරන්නන්. ஹலோ, நீங்கள் எந்த நாட்டிலே எந்த சபையிலே எங்கு இருப்பவர்களா இருந்தாலும் ஒன்றை சொல்கிறேன், கேட்டுக்கொள்ளுங்க. ඔබ මොන සභාවේ මොන රටේ මොන ස්ථානයේ හිටියත් කමක් නැහැ කියන දේ අහගන්න. ஊழியத்தை விட்டு போறவன், සේවය දාලා යන එක, எந்த பைபிள் காலேஜையாவது படிச்சு முடிக்காம ஓடுறவன், මොනම බයිබල් ස්කූල් එක හරි ඉගෙන ගැනීම හමාර කරන්න නැතුව මගින් දුවන එක, இப்படி ஊழியத்தை விட்டு கலப்பையில கையை வைத்து விட்டு ஓடுகிறவனுக்கு நீங்கள் யாராவது அடைக்கலம் கொடுத்தால் அது அன்பு அல்ல, அது கரிசனை அல்ல, அது இரக்கம் அல்ல, அது மிசோன் பகை. நீங்கள் மனுஷ கொலை பாதகர்கள் என்று நான் இயேசுவின் நாமத்திலே உங்களுக்கு சொல்லுகிறேன். නගුලට අත තියලා ඒ නගුලට අත තියලා ඉන්න පුද්ගලයා ආපසු හැරලා දුවන ඒ පුද්ගලයාට රැකවරණය දෙන අය මිනී මරන්නෝ, ඔවුන් මිසෝන් කරනවා, වෛර කරනවා. ඒ නිසා මේ දේ ඒ රැකවරණය දෙන පුද්ගලයන්ට යේසුස් වහන්සේගේ නාමයෙන් කියන්නේ. මදි. ඕම නෙවෙයි කියන්න ඕනේ. අයිසේ මේක බලන ඔබ කොයි රටේ ඔබ කවුරු වුවත් දේව සේවය දාලා යනෙව්. අපේ විතරක් නෙවෙයි ඕනම බයිබල් කොලෙජ් එකේ ඉගෙනගෙන ඉවර කරන්න නැතුව ගියේ උන්ව ඔබ ඔබගේ ගෙවල් වල තියාගෙන උන්ව නලව උන්ට ආදරේ පෙන්නගෙන කරුණාව දක්වගෙන උන්ගේ හදවත තේරුම් අරගෙන උන් එක්ක බයිලා ගහගෙන හිටියොත් තමුන් මනුෂ්‍ය මිනි මරුවෙක් කියලා මෙතන ඉඳන් වගකීමෙන් යේසුස් වහන්සේගේ නාමයෙන් මම කියනවා. ආමෙන්. I'm telling you in the name of Jesus from this pulpit, from this stage, if you show kindness, love, or understanding, or care, or refuge to anyone who is quitting ministry or quitting Bible college, not just our Bible college, any Bible college, you are murdering that person. And what is the murder weapon that you are using? Philadelphia. நீங்கள் பயன்படுத்துகின்ற அந்த கொலை பாதகத்துக்கு நீங்கள் பயன்படுத்துகிற ஆயுதம் எது? ඒ පුද්ගලයාව ඝාතනය කරන්න භාවිතා කරන්නව ආයුධය කුමක්ද? Philadelphia. ෆිලඩෙල්ෆියා. சகோதர ஸ்நேகம். සහෝදර ප්‍රේමය. Philadelphia நல்லது. ෆිලඩෙල්ෆියා හොඳයි. ஹலோ, கத்தி கெட்டதே இல்ல. පිහිය නරක දෙයක්ම නෙවෙයි. You know, a knife is not bad. You can cut onions, tomatoes, potatoes, meat and everything with that knife. உங்களுக்கு கத்தியால் வெங்காயம் வெட்டலாம், පිහියෙන් ලුණු කපන්න පුළුවන්, கிழங்கு வெட்டலாம், අල කපන්න පුළුවන්, பான் வெட்டலாம், පාන් කපන්න පුළුවන්, இறைச்சி வெட்டலாம், මස් කපන්න පුළුවන්, மீன் வெட்டலாம். මාළු කපන්න පුළුවන්. ஆனா அதனால நீங்க யாரையாவது வெட்டினா නමුත් ඒකෙන් ඔබ කවුරු හරි කැපුවනම් அந்த நல்ல கத்தி ஒரு கொலை செய்யும் ஆயுதமாகி விட்டது. ஆமாவா இல்லையா? ඒ හොඳ පිහිය යම් කිසි කෙනෙක් මිනී මැරුමට මරන්න පාවිච්චි කරන්නව දෙයක් බවට පරිවර්තනය But the moment you use that good knife to stab somebody, that good knife has become a murder weapon. Philadelphia has become a murder weapon in Christianity. Philadelphia என்கின்ற அன்பான நல்ல சகோதர ஸ்நேகம் ஒரு கொலை செய்யும் ஆயுதமாகி விட்டது. ෆිලඩෙල්ෆියා කියන්නව මේ යහපත් දේ ක්‍රිස්තියානි කාරකම තුල මිනී මරන්නව ආයුධයක් බවට පරිවර්තනය වෙනවා. Philadelphia புருஷன் மனைவிக்கு இடையில் இருக்க வேண்டிய அந்த அன்பான அந்த காதல் என்கின்ற அந்த ஆசீர்வாதம் இன்றைக்கு ஒரு கொலை செய்யும் ஆயுதமாகி விட்டது. එරඩෙල්ෆියා කියන්නව ස්වාමි එරඩෙල්ෆියා කියන්නව ස්වාමි පුරුෂයාත් භාර්යාවත් අතර තිබෙන්න ඕනව ඒ යහපත් දේ අද ඔවුන් අතර ඉතා වැරදි දෙයක් බවට පරිවර්තනය වෙලා තිබෙනවා. The conjugal love, Eradelphia, which has to be between a husband and a wife, has become a murder weapon. என்ன நடக்குது தெரியுமா? මොකක්ද නේද සිද්ධ වෙන්නේ? Hey, let me explain this to you. Listen to this. நல்லா கவனிங்க இதுக்கு. හොඳට හුම්කම් දෙන්න.
Western countries, America, Australia, New Zealand, Canada, England, Europe, listen to this carefully. බටහිර රටවල් වල සිටින්නා වූ අය මේක බොහොම ප්‍රවේශමෙන් ඇහුම්කම් දෙන්න. நல்லா கேட்டுக்கிறங்க. ஐரோப்பாவில், அமெரிக்காவில், ஆஸ்திரேலியாவில், நியூசிலாண்டில் இருக்கிறவங்க මෙන්න මේ රටවල් වල කියව අය හොඳින් අවධානය යොමු කරන්න. ஒரு ஆம்பளை துஷார நிக்கிறான். එක පිරිමි සුරේෂ් කෙනෙක් නෑ සිටිනවා. නෑ තුෂාර කෙනෙක් එක ඉන්නවා. තුෂාර කෙනෙක් සිටිනවා. Here is a male Tushara and a male Suresh. ஆம்பளை சுரேஷ் இருக்கிறான். ඒ වගේම පිරිමි සුරේෂ් කෙනෙක් සිටිනවා. இந்த ஆம்பளை மேல இந்த ஆம்பளோட உடம்பு படும் போது මේ පුරුෂයාගේ ඇඟ අර පුරුෂයාගේ ඇඟේ ස්පර්ශන වෙන විට ஏரோஸ் வருது. ඒරෝස් පැමිණෙනවා. You know, when this male body comes into contact with this male body, eros happens. You become sexually turned on. உங்களுக்கு பாலியல் இச்சை வருகிறது. ඔබට ලිංගික තෘෂ්ණාව පැමිණෙනවා. இந்த நாடுகளில் என்ன செய்திருக்கிறீர்கள் தெரியுமா? මේ රටවල් වල මොනවද දන්නවද කරන්නේ? ஐயோ, අයියෝ இப்படித்தான் துஷார பிறந்திருக்கிறாரு, මෙහෙම තමා තුෂාර ඉපදිලා ඉන්නේ. இப்படித்தான் சுரேஷ் பிறந்திருக்கிறாரு. මෙහෙම තමා සුරේෂ් ඉපදිලා ඉන්නේ. ஆகவே இவங்களையும் நாங்க ஏற்றுக்கொள்ளுவோம். ඒ නිසා මොවුනුත් අපි පිළිගන්න අවශ්‍යයි. Oh, this is how Tushara is born. This is how Suresh is born. We must understand them. We must accept them. And we must marry them. இவங்களை கல்யாணம் பண்ணி வைப்போம். ඒ නිසා අපි මොවුන්ව විවාහ කරලා තියමු. ஆகவே ඒ නිසා ஆம்பளை இன்னொரு ஆம்பளைய கல்யாணம் கட்டுறான். පිරිමියෙක් තවත් එක පිරිමියෙක්ව විවාහ So වෙනවා. a male gets married to a male inside a church by a minister. சர்ச்சுக்குள்ள සභාව තුල ஊழியக்காரங்க நடத்தி வைக்கிறாங்க. සේවකයන් ඒ විවාහ මංගල් සිද්ධ කරනවා. மயாமில මයාමි වල கே பரேட் ஒன்று நடந்துச்சு கிட்டத்துல. மயாமி புளோரிடால. මයාමි ෆ්ලොරිඩා වල ගේ පාරඩ් එකක් ඊයේ පෙරේදා සිද්ධ වුණා. இத்தாலியில கே பரேட் நடந்தது. ඉතාලි වලත් ගේ පැරඩ් එකක් සිද්ධ වුණා. விளங்குதா? Now there was a gay parade in Miami, Florida not too long ago. And there was a gay parade in Italy not too long ago. ஆம்பளை பொம்பளை ஆடுனாங்க. ஆடுங்கடி. இப்ப கொரோனா கண்ணுக்கு தெரியாத பூச்சி வந்து கடிச்சு உங்களை எல்லாம் கொள்ளுது. ඉතාලියත් ඇවිල්ලා ඊයේ පෙරේදා ඇවිල්ලා ගේ පැරඩ් එකක් සිද්ධ වුණා. ඒ කියන්නේ පිරිමි ගෑනු මේ ඔවුන්ට දැන් මොනවද වෙන්නේ? ඇහැට පේන්නේ නැති ඇවිල්ලා විස බීජයක් ඇවිල්ලා ඔවුන්ව මරලා දානවා. Come on, go to Miami. Hey, you gays and you lesbians, go to Miami today. Go to Italy today. Go and walk along those streets. You are dying in bulks. An unseen virus is killing you. Why? Because you have distorted some good thing that God gave for a husband and a wife to enjoy. Now you are reaping the results. ஆண்டவர் கொடுத்த ஒரு அழகான ஆசீர்வாதம். දෙවියන් වහන්සේ දුන්නා වූ ඉතා ලස්සන ආශිර්වාදයක්. நீங்கள் ஒரு சாபமான கொலை செய்யும் கருவியாய் பாவித்துக் கொண்டிருக்கிறீர்கள். නුබලා එක විකෘති වූ සාපලත්තු මිනිමරන්නා වූ ආයුධයක් බවට පරිවර්තන කරගෙන සිටිනවා. Our God is still the God who destroyed Sodom and Gomorrah. சோதோமையும் கொமோராவையும் அழித்த ஆண்டவர் தான் எங்களுடைய ஆண்டவர். අපේ දෙවියන් වහන්සේ තවමත් ඒ සෝදෝම් ගොමෝරාව විනාශ කරවුවා වූ එකම දෙවියන් වහන්සේ. கத்தி அல்ல கெட்டது. පිහිය නෙවෙයි නරක. It's not the knife which is the murderer. But you can turn the good knife into a murder weapon, which you have done. அந்த நல்ல கத்தியை ஒரு கொலை செய்யும் கருவியாய் மாற்றிக் கொண்டீர்கள். ඒ යහපත් පිහිය මිනි මරන්නා වූ එක ආයුධයක් බවට පරිවර්තනය කළ හැකි. என்ன நடக்கிறது? කුමක්ද සිද්ධ වෙන්නේ? அன்பானவர்களே, ප්‍රේමවන්තයනි, கிறிஸ்தவர்கள் ஒருவரை ஒருவர் எப்படி அன்பு கூற வேண்டும் தெரியுமா? කිතුණුවන් එකිනෙකාට කෙසේද ප්‍රේමය දැක්විය යුතුද දන්නවද? அகாபாடெல்பியா. අගපඩෙල්ෆියා. அந்த நபர் மேல் எனக்கு அகாபே அன்பு இருக்க வேண்டும். ඒ පුද්ගලයා කෙරෙහි මට අගාපේ ප්‍රේමය තිබිය යුතුයි. Christians should love each other with agapadelphia, where we have that unconditional love. Hey, where did we get agape from? எங்க இருந்து agape வந்துச்சு? කොහෙන්ද අපිට අගාපේ පැමිණියේ? அப்படி ஒன்று உலகத்துல இல்ல. உலகத்துல அது இல்ல தெரியுமா? ஹலோ, உலகத்துல இல்ல.
நல்லா கேட்டுக்கிறங்க. හොඳින් අහගන්න අගාපේ ලෝකයේ තුල නැහැ. ரட்சிக்கப்படாத உலகத்திலே அகாபே என்ற ஒன்று அன்பு இல்லவே இல்லை. ගැලවීම නොලබපු ලෝකයක් තුල අගාපේ කියන දෙයක් නැහැ. You know, the unsaved world doesn't know agape. They don't have. Agape comes from God through Christ to Christians. Okay? agape என்பது தேவன் மூலம் கிறிஸ்துவின் மூலமாய் கிறிஸ்தவர்களுக்கு கிடைத்திருக்கிறது. අගාපේ දෙවියන් වහන්සේගේ තුලින් ඇවිල්ලා කිතුණුවන්ට ලැබුණා උදායාදයක්. கிறிஸ்தவர் அல்லாதவர்களுக்கு agape அன்பு இருக்கிறது. කිතුණුවන් නොනායට අගාපේ ප්‍රේමය තිබෙනවා. அவர்கள் அதை பெற்றுக்கொண்டால் அவர்கள் அதற்குள்ளே வரலாம். නමුත් ඔවුන් ඒ දේ ලබා ගත්තා නම් ඒ තුලට ඔවුන්ට ආ හැකියි. Even non-Christians are eligible to receive the agape. If only they come to that agape, they can be recipients of agape, right? But if you don't want Jesus, if you don't have Jesus, then you don't have agape. உங்களுக்கு இயேசு இல்லாவிட்டால், உங்களுக்கு இயேசு தேவையில்லை என்றால், உங்களுக்கு agape இல்லை. ඔබට යේසුස් වහන්සේ අවශ්‍ය නැත්නම්, යේසුස් වහන්සේ ඔබ තුල නැත්නම්, ඔබට අගාපේ නැහැ. ஆனால் உலகத்திலே நிறைய phileo இருக்கிறது. නමුත් ලෝකයේ බොහෝ ලෙස ෆිලියොස් තිබෙනවා. Oh, the world has a lot of phileo. How people help each other. You know how people build each other. Oh, that's their love is so much there out in the world. உலகத்தில் நிறைய அந்த அன்பு இருக்கிறது. எவ்வளவு ஒருவருக்கு ஒருவர் உதவி செய்கிறார்கள் தெரியுமா? ලෝකේ බොහෝ ලෙස මේ ප්‍රේමය තිබෙනවා. එකිනෙකාට එකිනෙකා උදව් කරගන්නවා. They have phileo love, they have eros love, they have storge love, they have philostorgai love. அவர்களுக்கு இந்த 4 விதமான அன்பும் இருக்கிறது agape தவிர. මේ හතර ආකාර වූ ප්‍රේමයන්ම ලෝකයේ තිබෙනවා අගාපේ හැරෙන්න. கிறிஸ்தவர்கள் phileo அன்பை காட்டுங்கள் தவறில்லை. කිතුණුවන් ෆිලියොස් ප්‍රේමය දක්වන්න වැරද්දක් නොවේ. storge அன்பை காட்டுங்கள் தவறில்லை. ස්ටෝර්ගේ ප්‍රේමය දක්වන්න වැරද්දක් නෙවෙයි. Christians, you can go ahead and show your phileo love, your storge love to others, but make sure that it doesn't contradict the agape love. அது agape loveக்கு முரணாக வராமல் இருக்கிறது என்று நீங்கள் உறுதி செய்து கொள்ளுங்கள். නමුත් ඔබ තහවුරු කරගන්න අවශ්‍යයි ඒ අගාපේ ප්‍රේමයට විරුද්ධ නොවි කටයුතු කරන්න. புரிகிறதா? වැටහෙනවද? அப்ப கிறிஸ்தவர்கள் என்ன செய்ய வேண்டும்? එසේනම් කිතුණුවන් කුමක්ද කළ යුත්තේ? ஒரு ஆள் சொல்லும்போது சர்ச்சுக்கு நான் போக மாட்டேன்ட்டு, යමෙක් කියන විට මම සභාවට යන්නේ නැහැ කියා. இந்த காலத்துல போகாட்டி தான் நல்லம், போக கூடாது. இது ஊரடங்கு சட்டம். මේ කාලේ යන්නේ නැති එක තමයි හොඳ, යන්න හොඳ නැහැ මොකද ඇඳිරි නීතිය නිසා. அப்படி இல்லாத நாட்களிலே එහෙම නැති කාලවල වලදී யாராவது ஒரு காரணத்தை காட்டி நான் இனி சர்ச்சுக்கே போக மாட்டேன்னு கிறிஸ்தவர்கள் சொன்னால், යම් කිසි කෙනෙක් හේතුවක් දක්වලා මම ආයේ සභාවට යන්නේ නැහැ කියලා ප්‍රකාශයක් දුන්නා නම් மற்ற கிறிஸ்தவர்கள் அவர்களுக்கு பிலதெல்பியா காட்டக்கூடாது. අනිත් කිතුණුවන් ඒ අයට ෆිලදෙල්ෆියා දක්වන්න හොඳ නැහැ. அகபடெல்பியா காட்டி அவர்களை மறுபடி சர்ச்சுக்குள்ளே கொண்டு போக வேண்டும். අගපඩෙල්ෆියා පෙන්නලා ඔවුන් නැවත වතාවක් සභාව තුලට රැගෙන ආ යුතුයි. You know, on other days where when you can go to church, if somebody doesn't want to go to church for reasons best known to them, the other Christians should not show Philadelphia to them, but they have to show Agapadelphia and try to bring them back to church. இன்றைக்கு என்ன நடக்கிறது? අද කුමක්ද සිද්ධ වෙන්නේ? Philadelphia வேலை செய்கிறது. ෆිලදෙල්ෆියා ක්‍රියා කරනවා. But today, ironically, Philadelphia works. So if somebody doesn't go to church, the others are sitting and listening and saying, yeah, I understand your pain. Yeah, I know. You know, you don't have to go to church and get hurt. You stay at home and watch the television programs. There are enough Christian preachers out there in television. So that is Philadelphia. இன்றைக்கு என்ன நடக்கிறது? අද කුමක්ද සිද්ධ වෙන්නේ? யாராவது சபைகளுக்கு போக மாட்டோம் என்று சொன்னால், කවුරු හරි කෙනෙක් සභාවට යන්නේ නැහැ කියලා කිව්වනම් மற்ற கிறிஸ்தவர்கள் என்ன சொல்லுகிறார்கள்? අනිත් කිතුණුවන් මොකද්ද ප්‍රකාශ කරන්නේ? ஆமா சர்ச்சுக்கு போனா எல்லா சர்ச்லயும் கல்லைங்க தான் இருக்கிறாங்க. ඕ සභාවවලට ගියා නම් හැම සභාවකම ඇවිල්ලා හොරු තමයි ඉන්නේ. உங்க நிலைமை எனக்கு புரியுது. ඔයාගේ තත්ත්වය මට වැටහෙනවා. நீங்க போயிட்டு ஹர்ட் ஆயிட்டு தானே வாரீங்க. ඔබ ගිහිල්ලා වේදනාව විඳගෙන න ආපහු එන්නේ. பேசாம வீட்ல இருந்து නිකන් ගෙදර ඉඳලා அதான் ஞாயிற்றுக்கிழமை கிறிஸ்டியன் டெலிவிஷன்ல எல்லாம் வராங்களே, ඕන තරම් මේ ටෙලිවිෂන් channel වල දේශකයෝ එනවනේ. அத பாருங்க. ඔය ඒව බලන්න. போதாதுக்கு நான் உங்களுக்கு ஜெபிச்சிட்டு வேற போறேன். මදි නම් මම ඔයාට යාඥා කරලත් යන්න. You know, they even offer a prayer. You know, they say, Lord, you see the hurt of this guy. He doesn't want to go to church, but it doesn't matter, Lord. You said where 2 or 3 are gathered in my name, there am I in the midst. So Lord, make sure that you come every Sunday to this home and bless this person. ஆண்டவரே, இவருக்காய் நான் ஜெபிக்கிறேன். ස්වාමිනී මම ඔවුදස යාඥා කරනවා. சபைகளுக்கு போக முடியாமல் வேதனைப்படுகிறான். සභාවට යන්න බැරුව වේදනාව විඳිනවා. இவர் வீட்டிலே இருக்கட்டும் நாதா. මොවුන් නිවසේම සිටපොතෙන් ස්වාමිනී. நீர் தான் சொன்னீரே, இங்கே 2-3 பேர் என்னுடைய நாமத்தில் கூடுகிறீர்களோ என்று அங்கே இருப்பேன் என்று. ஒவ்வொரு ஞாயிற்றுக்கிழமை நீர் இவர்களுக்காக இங்கே வந்து ஒரு ஆராதனை நடத்திவிட்டு போகும் நாதா. ස්වාමිනී ඔබ වහන්සේ තමා කිව්වේ එක්කෙනෙක් හොත් දෙන්නෙක් රැස් වෙන ස්ථානේ මම මේ ස්ථානේ සින්නවා කියලා. ඒ නිසා ස්වාමිනී සෑම ඉරිදාවකම ඔබ වහන්සේ මේ ස්ථානට වැඩම කරලා යනු වෙනව. Philadelphia. ෆිලදෙල්ෆියා. அப்ப விளங்குதா உங்களுக்கு? වැටෙනවද බලන්න?
Philadelphia is good as long as it's not a murder weapon. Philadelphia நல்லது. ෆිලදෙල්ෆියා යහපත්. அது ஒரு கொலை கருவியாய் மாறாத வரைக்கும். එය මිනි මරන්නා වූ ආයුධයක් බවට පත්වෙන්නේ නැතිතෙක්. Aerodelphia நல்லது. එරොඩෙල්ෆියා හොඳයි. Storgadelphia நல்லது. ස්ටෝර්ගඩෙල්ෆියා හොඳයි. Philostorgadelphia நல்லது. ෆිලස්ටෝර්ගඩෙල්ෆියාත් හොඳයි. All these loves are wonderful. They are all God given as long as they don't become murder weapons. But any time any of these come against the agapadelphia, then it's a murder weapon. Agapadelphia எதிராக இது வருகிறதோ, නමුත් මේ හතරම අගපඩෙල්ෆියා වලට විරුද්ධව පැමිණෙනවද? அது ஒரு கொலை செய்கிற ஆயுதமாகிறது. එය මිනි මරන්නා වූ ආයුධයක් බවට පරිවර්තනය. ஆகவே 15வது வசனத்தை சொல்லுகிறேன். එම නිසා 15 වෙනි පදයේ මෙන්න මෙහෙම ප්‍රකාශ වෙනවා. So let me expound verse 15. தன் சகோதரனை மிசோன் பண்ணுகிற எவனும். No, it's okay. I'll do it. Okay, தன் சகோதரனை மிசோன் பண்ணுகிற எவனும். තමාගේ සහෝදරයාට මිසෝන් කරන කවරෙක්. So anyone who misonize his brother. So how do you misonize? By employing phileo, eros, storge, philostorgai love. Okay? அப்போ எப்படி ஒருவனை பகைக்க முடியும்? එහෙනම් කෙසේද කෙනෙක්ට වෛර කළ හැක්කේ? phileo அன்பு, ෆිලියෝ ප්‍රේමය, eros අன்பு, ඒරොස් ප්‍රේමය, storge அன்பு, ස්ටෝර්ගේ ප්‍රේමය, philostorgai අன்பு. ෆිලොස්ටෝර්ගායි ප්‍රේමය. அந்த அன்புகளை கொண்டு මේ ප්‍රේමයන් කරන කොටගෙන தன் சகோதரனோடு கிரியை செய்கிற எவனும் තමාගේ සහෝදරයා සමග ක්‍රියා කරන මොන තැනත්තත් மனுஷ கொலை பாதகனாய் இருக்கிறான். මිනි මරන්නෙක් බවට පරිවර්තනය වෙනවා. He is a murderer. How? எப்படி? කෙසේද? அகாபே அன்பை காட்டாமல் அந்த ரட்சிப்பு இழந்து போகின்ற தன்மைக்குள் அவனை தள்ளுகிறான். අගාපේ ප්‍රේමය නොදක්වා ඒ ගැලවීම නැති තත්වයට ඔහුව වට්ටවනවා. சர்ச்சுக்கு போகாதவனுக்கு உண்மையான அகாபே அன்பை காட்டுவது எப்படி? සභාවට යන්නේ නැති පුද්ගලයාට කෙසේද ඇත්ත වූ අගාපේ ප්‍රේමය දක්වන්නේ? How do you show agape love to somebody who doesn't go to church? Drag them and put them in a church. இழுத்து கொண்டு அவர்களை ஒரு சபைக்குள்ளே போடுங்கள். ඇදගෙන ගිහලා සභාවක් ඇතුළට දාන්න. பைபிள் ஸ்கூல்ல விட்டுட்டு போறவனுக்கு நீங்க அகாபே அன்பை காட்டுறது எப்படி? බයිබල් ස්කූලේ මැදින් දාලා දුවන අයට කොහොමද අගාපේ ප්‍රේමය දක්වන්නේ? மவுண்ட் கார்மெல் பைபிள் ஸ்கூல் மாத்திரமல்ல, මවුන්ට් කාමල් බයිබල් විද්‍යාලය පමණක් නොවේ. எல்பிசியா இருக்கலாம், ஏஜிபிசியா இருக்கலாம், சிடிஎஸ்ஆ இருக்கலாம், உலகத்தில் இருக்கிற எந்த ஒரு நல்ல பைபிள் காலேஜாயும் இருக்கலாம். LBC, AGBC, CTS ලෝකේ තියෙන ඕනෑම බයිබල් විද්‍යාලයක් වෙන්න පුළුවන්. எந்த பைபிள் ஸ்கூலையாவது பாதியில விட்டுட்டு போறவனுக்கு அகாபே அன்பை காட்டுவது எப்படி? ඕනෑම බයිබල් විද්‍යාලයකින් මැදින් දාලා දුවන අයට කෙසේද අගාපේ ප්‍රේමය දක්වන්නේ? அவன் அடிச்சாவது இழுத்து கொண்டாந்து திரும்ப போடுறதுதான். ඌට ගහලා හරි ඇදගෙන ඇවිල්ලා ආපහු ඒ බයිබල් විද්‍යාලයට ඇතුල් කරන එක. You know, how do you show agape love to somebody who quits Bible college? Not just our Bible college, any Bible college in the world. You know, pull that guy back and put him in the Bible college. ஊழியத்தை விட்டு போறவனுக்கு அகாபே அன்பு காட்டுவது எப்படி? සේවය දාලා දුවන එක්කනට කෙසේද අගාපේ ප්‍රේමය දක්වන්නේ? How do you show agape love to people who quit ministry? Drag them, pull them and bring them back to the ministry. அவர்களை அடித்தாவது இழுத்து கொண்டு வந்து ஊழியத்துக்கு போடுவது. ගහලා හරි ඇදගෙන ඇවිල්ලා මේ ඒක හොඳයි. ඒක ඇත්ත. සභාව ඇතුළට දාන එක. ඇදගෙන ඇවිල්ලා කියන එක ඇත්ත ඇවිල්ලා. ඒක ඇත්ත නම් වෙන්න ඕනේ. හරි. விளங்குதா உங்களுக்கு? ஆனால் இன்றைக்கு கிறிஸ்தவத்தில் என்ன நடந்திருக்கிறது? නමුත් අද ක්‍රිස්තියානි කාරකම තුල කුමක්ද සිද්ධ වෙන්නේ? What is happening in the Christian world today? If somebody doesn't want to go to church, you are empathizing with the feeling of that person. ஒரு ஆள் நான் சர்ச்சுக்கு போக விருப்பம் இல்லைன்னு சொன்னா, එක පුද්ගලයා මම සභාවට යන්න කැමති නැහැ කියලා කිව්වනම් கிறிஸ்தவர்கள் நீங்க அவருக்காக பரிதாபப்படுறீங்க. ஆமா அலியா பாவம் நீங்க. කිතුණුවනේ සමහරක් කිතුණුවන් ඇවිල්ලා ඔවුන් උදෙසාවිල්ලා දුක් වෙනවා අනේ පව් මෙයා කියලා. விளங்குதா? யாராவது பைபிள் ஸ்கூலை விட்டு ஓடி போனா, කවුරු හරි බයිබල් විද්‍යාලේ දාලා දිව්වනම් பாவம் அவனால முடியாம போயிருச்சு. පව් අනේ යාට බැරුව ගිය අයියෝ මොනවද කරන්නේ? அவனுக்கும் மனசுன்னு ஒண்ணு இருக்குதானே. එයාටත් මේ හදවතක් කියලා එකක් තියෙනවනේ. If somebody quits Bible college, you know, there are other Christians who are feeling for him. ஊழியத்தை விட்டு போறவன் සේවය දාලා දුවන පුද්ගලයා அவன் அழுவான், ஏன் விட்டுட்டு போறேன், இதுவும் சேர்ந்து அழும். එයා අඬනවා ඇවිල්ලා ඇයි අඬන්නේ කියලා මෙයාත් අහලා එයාත් එකතු වෙලාම අඬනවා. Somebody who quits ministry, you know, they have reason to cry. Other Christians are also crying with him or her. விளங்குதா? மனுஷ கொலை பாதகன்.
මනුෂ්‍ය ඝාතකයන්. இன்றைக்கு ரெண்டு காரியம் செய்ய வேண்டும் நீங்கள். අද කාරණා දෙකක් ඔබ කළ යුතුයි. You got to do two things. It doesn't matter where in the world you are and who you are. நீங்கள் உலகத்தில் எங்க இருக்கிறீர்கள், நீங்கள் யார் என்பது பிரச்சனை இல்லை. ලෝකේ ඔබ කොමන ස්ථානයේ ඉන්නවද කියන එකත් ප්‍රශ්නයක් නෑ. ඔබ කවුද කියන එකත් ප්‍රශ්නයක් නෑ. அன்பு, பாசம், நேசம், பரிவு, இரக்கம் இவற்றை வைத்து ප්‍රේමය, කරුණාව, මේ අහිංසකකම මේ සියලු දෙයක්ම දක්වලා இந்த அகாப்பே அன்புக்கு விரோதமாய் நீங்கள் வேலை செய்திருந்தால் අර අගාපේ ප්‍රේමයට විරුද්ධව ඔබ කටයුතු කර තිබුණා නම් முதலாவது இன்றைக்கு நீங்கள் மனம் திரும்ப வேண்டும். ප්‍රථමයෙන් ඔබ අද පසුතැවිලි විය යුතුයි. Firstly, if you employed kindness, understanding, empathy, sympathy, whatnot, to understand these people, you need to quit and you need to repent for what you did against agape. Number 2, don't do it again. ரெண்டாவது, දෙවනි කාරණාව இனி அப்படி செய்ய வேண்டாம். නැවත වතාවක් ඒ දේ කරන්න එපා. என்னைய பாருங்க எப்படி வாழ்றேன்ட்டு. මාව බලන්න මං කොහොමද ජීවත් වෙන්නේ කියලා. ஊழியத்தை விட்டுட்டு போறவன் සේවය දාලා යන එක என் நண்பனா இருக்க முடியாது. මගේ මිතුරෙක් වෙන්න බෑ. எங்க ஊழியம் மட்டும் இல்ல, අපේ සේවය පමණක් නෙවෙයි. நீங்க ஏதாவது ஒரு சர்ச்ல இருந்துட்டு ஊழியத்தை விட்டுட்டு வந்து என்னோட கூட்டாளியாக பாருங்க, முடியாது. ඔබ පුළුවන් නම් ඔබ පුළුවන් නම් ඔබගේ ඕනෑම සේවයක් දාලා මෙහෙට මාගාවට මාත් එක්ක ඇවිල්ලා ඉන්න බලන්න බෑ. Look at me. You quit some Bible college, not our Bible, any Bible college. You quit ministry, not our ministry, any ministry, and try to be my friend. No! Ministry quitters can never be my friends. ஊழியத்தை விட்டுட்டு போறவன் எவனும் என்னுடைய நண்பனா இருக்க முடியாது. සේවය දාලා යන කිසිම කෙනෙකුට මගේ මිතුරෙක් වෙන්න බෑ. அமெரிக்கனா இருக்கலாம், ஆப்பிரிக்கனா இருக்கலாம். ඇමරිකාන් කාරයෙක් වෙන්න පුළුවන්, ඇෆ්‍රිකන් කාරයෙක් වෙන්න පුළුවන්. You can be an American, you can be an African, you can be any mother's son. But if you quit ministry, you can never be my friends. இங்க யாரா இருந்தாலும் ඔබ කවුරු වුණත් ஊழியத்தை விட்டுட்டு போறவன் என்னுடைய நண்பனா இருக்க முடியாது. සේවය දාලා යන පුද්ගලයා මගේ මිතුරෙක් වෙන්න බෑ. என்ன காரணத்துக்காக ஊழியத்தை விட்டு போனாலும் මොන කාරණේ උදෙසා සේවය දාලා ගියත් என்னுடைய நண்பனா இருக்க முடியாது. මගේ යහළුවෙක් වෙන්න බෑ. If you have wonderful reasons, even reasons to move heaven, you will never become my friends. You will never be my friends. ஏன் தெரியுமா? ඇයි දන්නවද? நான் உங்களை கொலை செய்கிற கொலைக்காரனாக நான் மாற விரும்பவில்லை. මම ඔබව ඝාතනය කරන්නා වූ මිනි මරුවෙක් ලෙස වෙන්න කැමති නැහැ. If I empathize with you, then I am murdering you. I am a murderer. மனுஷ கொலைபாதகன் எவனோ அவனுக்குள் நித்திய ஜீவன் நிலைத்திராது என்று அறிவீர்கள். කිසි මිනි මරුවෙක් තුල සදාකාල ජීවනය නොපවතින බව නුඹලා දන්නහුය. Let's read verse 15 fully. Listen to this carefully. Whoever hates his brother is a murderer, and ye know that no murderer hath eternal life abiding in him. Okay, thank you very much. நான் செய்தியை முடிக்க போகிறேன். මං පණිවිඩය අවසන් කරන්න යනවා. அன்பானவர்களே, இந்த 14ஆம் 15ஆம் வசனங்கள் மிக மிக ஆழமானவை. ප්‍රේමවන්තනි 14 වෙනි පදයේ සහ 15 වෙනි පදයේ ඊටමත් ගැඹුරුයි. Verses 14 and 15 are very strong. Okay, I want to tell you this. நான் இதை சொல்ல வேண்டும் உங்களுக்கு. මං ඔබලාට මේ දේ ප්‍රකාශ කළ යුතුයි. சில பேர் நீங்க ஹர்ட் ஆக போறீங்க. සමහරක් අය ඔබලා දුක් වෙන්න යනවා, වේදනාව විඳින්න යනවා. Some of you are going to get hurt to what I'm going to do now. If this guy, இப்ப இவருக்கு அது பிரச்சனை இல்லை, இவர் கல்யாணம் கட்டி நல்ல ஒரு பிள்ளையோட வாழ்றாரு, ஆண்டவருக்கு ஸ்தோத்திரம். මේ පුද්ගලයාට මේක ප්‍රශ්නයක් නැහැ. විවාහ වෙලා දරුවෙක් එක්ක හොඳට ජීවත් වෙනවා. This guy is married and he is having a wonderful family life. So this is just an example. If he is an unmarried Christian, இவர் ஒரு கல்யாணம் கட்டாத கிறிஸ்தவனா இருந்து මේ පුද්ගලයා විවාහ නොවෙන්නා වූ පුද්ගලයෙක් සිටිමින් ரட்சிக்கப்படாத ஒரு ஆளை இவர் கல்யாணம் கட்டினா, ගැලවීම නොලබපු යම් කෙනෙක්ව විවාහ වුණා නම්, if he marries somebody who is not a Christian, then he is losing the agape. இவர் agapeயை இழந்து விட்டார். මෙයා මොනවද කරන්නේ? අගාපේ ප්‍රේමය නැති කරගෙන ඉන්නේ. இவர் என்னுடைய நண்பரா இருந்திருக்கலாம், මේ පුද්ගලයාගේ මිතුරෙක් විය හැකි, என்னுடைய உறவினரா இருந்திருக்கலாம், ඒ වගේම නෑදෑයෙක් වෙන්නත් පුළුවන්, யாரா வேண்டுமானாலும் இருந்திருக்கலாம். ඕනම පුද්ගලයෙක් වෙන්න පුළුවන්. This guy could have been my relative, he could have been my friend, he could have been anybody. But if he does that, then I become his enemy. அன்றிலிருந்து இவருக்கு நான் எதிரி. ඉතින් එදා ඉඳලා මේ පුද්ගලයාගේ වෛරක්කාරයා නැත්තම් ද්‍රෝහියා බවට පත් වෙන්නේ. ලස්සන කරන්න එපා. කැත දේ ලස්සන කරන්න එපා.
කැතදේ ලස්සන කරන්න. ඒවා පාරේ යනකොට බලු ජරාව තිබ්බනම් ඒක අරන් හොදලා සුද්ධ කරන්න බෑනේ නේ. ரோட்ல போகும்போது நாய் விட்டு அசிங்கம் இருந்துச்சுன்னா அதை எடுத்து கழுவி சுத்தம் பண்ண முடியாது. அசிங்கம் அசிங்கம் தான். சில கிறிஸ்தவர்கள் என்ன செய்கிறார்கள்? සමහරක් හිතුනන මොනවද කරන්නේ? இவர் சொல்லுகிற காரணத்தை புரிந்து கொள்ள பார்க்கிறார்கள். මොහු කියන දේ ඇවිල්ලා තේරුම් ගන්න උත්සුක වෙනවා. Some Christians are trying to understand his viewpoint. He has wonderful reasons to say why he is getting married to a non-Christian. ஒரு கிறிஸ்தியவன் அல்லாதவங்களை கல்யாணம் கட்டுறதுக்கு இவருக்கு நல்ல காரணங்கள் இருக்கு. කිතුණුවෙක් නොවන පුද්ගලෙක්ව විවාහ වෙන්න යහපත් හේතු කාරණා මොහුට තියෙනවා. எனக்கு பிலடெல்பியா வருது அவர் மேல. දැන් මෙයාට ෆිලඩෙල්ෆියා එනවා මොහු කෙරෙහි. ஸ்டோர்காடெல்பியா வருது. ස්ටෝර්ගාඩෙල්ෆියාත් එනවා මෙයා කෙරෙහි. ஆகவே நான் என்ன தெரியுமா சொல்றேன்? ඒ නිසා මොනවද දන්නවද මොහු කියන්නේ? பரவாயில்ல, உங்க நிலைமையில நீங்க செய்யறது பரவாயில்ல. කමක් නැහැ. ඔයාගේ තත්වෙන් ඔයා ඒ දේ කරන නිසා කමක් නැහැ. So moved by Philadelphia and Storgadelphia, I am telling him, well, I understand you, it doesn't matter, and I am accepting him into my friendship. இவரை என்னுடைய நட்புக்குள்ள வச்சிருக்கிறேன். ඉතින් මේ පුද්ගලයා මොනවද කරන්නේ? මොහු එච්චර දෙයක් කරලත් ඔහුව පිළිගනු ලබනවා. යහළුවෙක් හැටියට. இவரையும் கொலை செய்து දැන් මොහුවත් ඝාතනය කරලා என்னையும் கொலை செய்து கொள்ளுகிறேன். ඔහුවත් ඝාතනය කරගන්නවා. நித்திய ஜீவன் எனக்குள் நிலைத்திராது. සදාකල් ජීවනය ඔහු තුල රැඳෙන්නේ නැහැ. I am not only murdering him, I am also murdering myself, and I am forfeiting the eternal life. Hey, those of you who believe in eternal security, Calvinism, look at this verse. It says, the eternal life will not remain in you, which means you will lose it. Then the பெற்றுக்கொண்ட ரட்சிப்பை இழக்க மாட்டோம் என்று உபதேசிக்கின்றவர்களே, සමහරක් අය සිටිනවා ලබාගත් ගැලවීම අහිමි කරගන්නේ නැහැ කියලා කියන අය. කැල්විනිසම් මූල ධර්මය අදහන අය, විශ්වාස කරන අය. நித்திய ஜீவன் நிலைத்திராது, அதாவது இழந்து போவீர்கள் என்று இங்கே சொல்லப்பட்டிருக்கிறது. මෙම ස්ථානයේ කියනවා සදාකල් ජීවිතේ නොපවතින බව නුඹලා දන්නවය කියලා. ஆகவே உங்கள் வீடுகளில் இதை பார்த்து கொண்டிருக்கிறவர்கள் நீங்கள் எழும்பிருங்கள், நாங்கள் ஜெபிப்போம். ඔබ නිවස්වල සිටින අය නැගී සිටින්න අපි නැගී සිට යාඥා කරමු.